udah apa deh, udah apa deh Ya, so dua iki ya, muka ada beras nih. yang hari itu dan sama Hendra ganti. Alright. Dan lu eh Hendra ganti kok pelan. Eh nonet, eh nonet. Hari, hari. Dan mulai kata hasak kata deh. Dan mungkin selam bayar honde dah hari tiga utek ke yang nanti indah dah hari prasupatra potta kaca karena nanti nomi. Dan mata kian na, wajar teruna tapi cinta pada kekoh itu tien. Matu pita wal dalat tien. Matu pita wal jadi kian tien orang dekai. Bahir matu pita wal, abby antara matu pita wal. Padil, eva, kail lal lal lagi, kau tien ni. Tapi cinta pada ke tien. Padil, itu orang ogalan itu loko udah sangkir no ikan ikan kanan ya israpi lagi kali apit oga wengkel lah stampika tharla sal kame umur enam wajen ti puna ogalan teh mana ini kese eva tapi value teh ma apit cedah patah kaya kas bodu bodu khatan terati kapi value minna meh meh apit cedah patah kaya tien ya apit cedah patah kaya tien orang mah padas ter patah lagi lah kota sa padas ter patah lagi kas saikna veling hati cekan ni nikam politinnya aku kekilita padas ter patah lagi ya padas ter patah lagi udah mah apit cedah patah kaya godne agen meh minna meh apit cedah patah kaya lamai ikka langing kiti kiti ya ter tadat undat ah mau kaya tadin ne siruno sail aturu situru ne antar sail pakasan ne untuk itu tadat a asirec sail valin tamai sakas selati ini untuk rak pijat a patak ke serupa meti ini putih api pijat a patak ke serupa mata kian neka hari ini mem obitan kiri bat teka khadano api politin kole a kuda tiela kiri bat teka khadano itu orang politin kole mau kuda samaan men padas tu patale kiri bat kali mau kuda samaan men ah ah tadin nesurno sail level padil apa ya samar api cedah patah ke tiennol lamai, eva itu ene ikas saile ister ya, ikas saile pelia, kiri bata dani ke pelia ini, apa ya samar api cedah patah ke tiennol, me saile sette gude tawa saile sette ka, e gude tawa sette ka, me ma saile ister kipikin sakat secha api cedah patah ka, tiennol, tani saile ister en sakat secha api cedah patah ka, tiennol, dan pahadil de tawa dulu rata api cedah patah ke mana podul aksen mana dah kian mana podul aksen ya kian, ikak Eka sakasilati ini mukak matad. Onam apit cedah patah kaya sakasilati ini mukak matad. Padas tu patah leh mat. Eka udah tamai sailati ke gode gahilati. Sailat nikan neve honda te pekwilati ini. Tadi nasir lati ini. Samar apit cedah patah kaya sailis terikai. Samar eva sailis ter kipiat tiro deka tuh hatra paha emat iyo. Hari, then ilang ada bi gatot tema apit cedah patah kaya ke tiro tenti kaya pasi katakarmu. Tawa lakshana tiyena lamai me apichcha patake me padastha patale gawata vitarai le yana rudira nala enna puluwan le yana nala me hama sailayakma sajeeviwa inna pana tiyanna nan eyata oxygen epai aahara epai kawuda anga pura oxygen uya aahara giin danne wa dannawa le habai me le yana nala me rudira kesha nalika hari rudira wahini walata me apichcha patake athule me yanna le yana nala mewa athule na e le yana nala enne rudira kesha nalika enne lamai padastha patale gawata vitarai Tening, ya ada yang ane, betul kata, oya kia ane me level itu oksigen, thail level itu leben ne muka kharah dekian, padas tu patale, ara, muka tu re, Asian ali kawal tu make asal tu ringan ane be, padas tu patale ngeli dia ane be, hari tu, itu orang mata kia ane, honda tu oksigen leben, api tu mewak istar godat tiye na, api jeda patake ag gat tu, teri itu honda tu oksigen leben, padas tu patale itu langga beker, mulai dia ane ane, aita leben oksigen permane, adui. Ei, deng, Asian ali kawal langga, nang ya ada lebih oksigen permane, ready. Pada itu deng, api cedah pada kita deng, thauru tak right. Deng, api balamu deng, ahana prasyal utar deng pulang kan. Isalam mereka nama kerja, mereka nama kerja. Tadi nesunu sailati ya nawa, pada sa parleyati nawa, yasti me me. Nyasti dia no.
හරිද? දැන් මේ යන අතරම පාඩම් කරන් යන්න. ඔළුවට දාගෙන යන්න ඕනේ ඈ. ඊට පස්සේ අපිච්චිත පටකව ලක්ෂණ. දැන් ඔයගොල්ලෝ දන්නව ලක්ෂණ ටික කියන්න බලන්න එක. චේතිය කියන්නේ එක. අපිච්චිත පටකේක ලක්ෂණයක්. දැන් මේ ඔය රූපේ බලාගෙනම කියන්න. තාදීන ඇසුරු සෛලති. පාදස්ස පටලයක් මත තමයි ඕනම අපිච්චිත පටකයක් තියෙන්නේ මොකක් මත? පාදස්ස පටලයක් මත. අනිත් එක ඈ ආයස්තර කීපයක් එකක් හෝ කීපයක් තියෙන බලන්න තව. මතු පිට මොකක්ද? ඈ තව එක වැදගත්ම ලක්ෂණයක් කිව්වේ නෑ ඔයගොල්ලෝ. දැන් මේ දැන් කී කීටි. පාදස්ත පටලයට ෘජු රුධිර සැපයුමක් සෝරි මේ අපිච්චිත පටකේ සෛල වලට ෘජු රුධිර සැපයුමක් නෑ. එයාගේ ලේ යන නල තියෙන්නේ කොතන දක්වා විතරද? පාදස්ත පටලේ ගාව විතරයි. එතනින් එහාට විසරණයෙන් තමයි ඔක්සිජන් ආහාර යන්නේ සෛල වලට. ළඟේ උන්ට හොඳට හම්බ වෙන. උඩට යන්න යන හම්බ වෙන්නේ නෑ. හරි. රයිට් දේ අපි ලක්ෂණ ටික නා පටපටස් ගාල් ලියමු. අපිච්චිත පටකේට අයත් සෛල පාදස්ත පටලයක් මට පිටා තිබේ. පළවෙනි එක පාදස්ත පටලයක් පටකේ සෛල තියෙන. පාදස්ත එක හයිලයිට් කරගන්න. දෙක මෙම සෛල එකිනෙකට තදින් ඇසිරී ඇත. ඕනෝ අපිච්චිත පටකයක සෛල හොඳට තදින් ඇසිරලා තියෙනවා අතුරු සිදුරු නැතිව. තදට ඇසිරලා තියෙනවා. තුන මෙම පටකේට රුධිර සැපයුමක් නැහැ. කෙලින්ම රුධිර සැපයුමක් නැහැ. පාදස්ස පටලය මගින් තමයි පෝෂණය වෙන්නේ. පාදස්ත පටලය මගින් පෝෂණය වේ. ඔන්න ලක්ෂණ ටික ඈ. ඊළඟට ඔයගලන්ට දාලා තියෙනවා මේ අපිච්චිත පටකේ අඩංගු සෛලවල හැඩය හා විස්තර සංඛ්‍යාව අනුව අපිච්චිත පටක වර්ග කරලා තියෙනවා. හැබැයි ඔයගලගේ පොතේ ඒක ලොකුවට ගණන් නැහැ. විස්තර තිබුණා සරල අපිච්චිත පටක, සංකීර්ණ අපිච්චිත පටක, ඔහොමම තිබුණා ව්‍යාජ අපිච්චිතේ ඔහොම තියෙනවා. ඒවා දැන් නැහැ. බය වෙන්න දෙයක් නැහැ. හැබැයි මේ රූප සටහනක් තියෙනව නේද මෙතන? රූප හතරක් තියෙනව නේද මේ? මේ දාලා තියෙන එක එක අපිච්ඡේද පටක වර්ග. මේ පළවෙනි එක යටින් ලියන්න සරල ශල්කමේ අපිච්ඡේදය. සරල පළවෙනි රූප සටහන යටින් ලියන්න. සරල ශල්කමේ අපිච්ඡේදය. උපකිටන දාලා නැහැ. සරල ශල්කමේ. ශල්ක ශල්ක. චාර්ද ශයන්. සරල ශල්කමේ. සරල ශල්කමේ අපිච්ඡේදය. සරල ශල්කමේ අපිච්චදේ. දෙවෙනි එක ඝනාකාර අපිච්චදේ. ඔය දෙවෙනි එකේ බලන්න ඝනක වගේ නිකන් ඝනක හැඩතිය පයිල තියෙන. ඒතර ඒවට කියනවා ඝනාකාර අපිච්චදේ කියලා. ඊට පස්සේ තියෙනවා ස්තම්භික අපිච්චදේ. ස්තම්භික ස්තම්භ වගේ උසයි. අයිලේ හැඩ යනවා තමයි කියන්නේ. ස්තම්භික අපිච්චදේ. ඊට පස්සේ ඔය අපේ නහයෙම තියෙන අපිච්චදයක් ඊළඟට තියෙන්නේ පක්ෂමදර අපිච්ඡදේ. පක්ෂමදරයි චූටි චූටි කේන්ති උඩින් තියෙන පක්ෂමදර අපිච්ඡදේ. පක්ෂම තියෙනවා පක්ෂමදර අපිච්ඡදේ. ඒව ගැන ලොකු අවධානයක් දෙන්න අවශ්‍ය නැහැ. මම නිකන් දැන් මේ දැනුම වැඩි කරන්න ඕන නිසා. රයිට්. අපිච්ඡද පටක තියෙන ස්ථාන කිප් ලියන්න. රයිට්. කොහෙද මේවා තියෙන්නේ? අපිච්ඡද පටක තියෙන තැන් ඔන්න අහගන්න දැන් ඈ. තියෙන තැන් ටික අහගන්න. අපිච්ඡද පටක තියෙන ෂුවර් එකටම කොහෙද තියෙන්නේ? යම් කිසි පෘෂ්ඨයක් මතු පිට හෝ යම් කිසි පෘෂ්ඨයක ඇතුලේ තමයි තියෙන්නේ. දැන් මේ පළවෙනි එක බලන්න මේ තියෙන්නේ රුධිර වාහිනී.
අපේ ලේ යන නල මේ දන්නවා මේ ඔබ ආයෙදි ඉගෙනගෙන තියෙනවා මේ ධමනියක් ආටරි කියන්නේ ධමනියක් වේන් කියන්නේ ශිරාවක් මේ රුධිර වාහිනිය වල ළමයි ඇතුළම උත්තරේ තමයි රෝස පාටට මේක ඇතුළම තව ඉස්තර මේ තියෙන්නේ ඇතුළම ඉස්තරේ ශිරාවක මේ ඇතුළම ඉස්තරේ සකස් වෙලා තියෙන්නේ මොකකින්දලා අපි අපිච්චද පටකයකින් සකස් කරන්නේ මේ රුධිර වාහිනිය වල ඇතුළම ඉස්තරය ආලිය රුධිර කේශනාලිකා බිත්තිය රුධිර කේශනාලිකා බිත්තිය තියෙන්නේ මොනවද අපිච්චද පටක දැන් මේ පෙන්නලා තියෙනවා කේශනාලිකා දෙකක් නෙමෙයි මේ තෙමෙන්නලා තියෙන්නේ ලොකු ධමනියකුයි ශිරාවකුයි ලොකු ධමනියකුයි ශිරාවකුයි ළමයි මතකද ඔයගොල්ලන්ට නමේ වසති ගැන්නුවා මහා ධමනි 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 ධමනිකා කේශනාලිකා මතකද මතක නැහැ නමේ රුධිරේ පාඩමේද මහා ධමනි බෙදිලා ධමනි ඇති වෙනවා ඒ ධමනි බෙදිලා ධමනිකා ඇති වෙනවා ධමනිකා බෙදිලා කේශනාලිකා ඇති වෙනවා කේශනාලිකා එකතු වෙලා අනුශිරා හැදෙනවා අනුශිරා එකතු වෙලා ශිරා හැදෙනවා ශිරා එකතු වෙලා මහා ශිරා හැදෙනවා මතක නැද්ද නමේ වසරේ මෙහෙම චාට් එකක් තිබුණා රුධිරේ පාඩමේ තිබුණේ හරිද එතකොට දැන් මේ බලන්න මේ තියෙන්නේ මේ මහා ධමනියක් මේ තියෙන්නේ හැබැයි මේක බෙදිලා බෙදිලා අන්තිමට චූටි වෙනකොට මේ ඉස්තරෙත් නැති වෙනවා මේකත් නැති වෙනවා මේ එක්කම නැති වෙලා අන්තිමට මේ පැතුම් එකයි ඒකට පිටින් තියෙන පාදස්ත පටලය විතරයි ඉතුරුයි. ඒ නාලිකා මට මෙතනත් ඒ වගේ අන්තිමට මෙයා බෙදිලා ඉතුරු වෙන්නේ මේ ඔක්කොම ටික නැති වෙලා මෙන්න මේක ඉතුරු වෙනවා කේශනාලිකා මට්ටමේ. ඒතර මේ කේශනාලිකා මට්ටමේදී තියෙන්නේ පාදස්ත පටලයයි සෛල ඉස්තරයයි විතරයි. අපිටද සෛල පටක ඉස්තරය විතරයි. හරි? රුධිර කේශනාලිකා පිටින් නම් මතක තියාගන්න ඔයාගේ ඇඟේ යන ලේ යන නල තියෙනවනේ නලවල ඇතුළෙම තියෙන්නේ මොකක්ද? මොන පටකේද අපිච්චද පටකේකින් මෙහෙම ටයිල් අල්ලලා වගේ තියෙන ඇතුලේ හරිද දෙක තයිරොයිඩ් ග්‍රන්ථි බිත්තිය තයිරොයිඩ් ග්‍රන්ථි තයිරොයිඩ් විතරම ග්‍රන්ථියක ඇතුළත බිත්තිය අපිච්චද පටක තමයි තියෙන්නේ තයිරොයිඩ් ග්‍රන්ථි බිත්තිය තයිරොයිඩ් ග්‍රන්ථි බිත්තිය දැන් තයිරොයිඩ් ග්‍රන්ථි ගැන දන්නවද කොහෙද තියෙන්නේ මේ අපේ උගුර තියෙන උගුරු ඇටේ තියෙන උගුරු ඇටේට පහලින් දෙපැත්තේ මේ මස්කොබ දෙකක් වගේ අහුවෙන්නේ තයිරොයිඩ් ග්‍රන්ථි. ඕක ඇතුලේ තයිරොක්සින් කියලා හෝමෝනයක් හැදෙනවා. ඔය හෝමෝනේ නැති වුණොත් ඇඟේ පරිවෘත්ති ක්‍රියා පාලනය කරගන්න බැරි වෙනවා. ඒක නිසා පිටින් ටොක්සික් වෙන්න වෙනවා. දැන් සමහර අයගේ ටික කාලයක් යනකොට ඔය ග්‍රන්ථින් හරියට තයිරොක්සින් හැදෙන්නේ නැහැ. එතකොට පිටින් ඔය දැකලා තියෙන චූටි කඩුපාට කුප්පිය කියනවා තයිරොක්සින් පෙති. ඒව බොන්න වෙනවා. නැත්තම් ඒ මනුස්සයාට ඉන්න බෑ ඇඟ රිදෙන්න ගන්නවා එක එක කතන්දර වෙනවා. හරි. තයිරොයිඩ් ග්‍රන්ථි බිත්තිය. ඊට පස්සේ ආහාර මාර්ග බිත්තිය. ආහාර මාර්ගේ අපේ ආහාර මාර්ගේ පටන් ගන්නෙ කටෙන්. ඉවර වෙන්නේ ගුදේ. කටේ සිට ගුදේ දක්වා බටක් තියෙන. ඒ බටේ එක එක තැන්වල එක එක අපිච්ඡද තියෙනවා. සමහර ඒවා සෛල ස්තර කීපයකින් හදිච්ච අපිච්ඡද තියෙනවා. සමහර තැන්වල තනි සෛල ස්තරෙන් හදිච්ච අපිච්ඡද තියෙනවා. සමහර තැන්වල ආහාර කාපු කෑම උරා ගන්න පුළුවන් විදිහට මෙහෙම කෙදි කෙදි තියෙන අපිච්ඡද තියෙනවා. දැන් අපේ ආහාර ජීර්ණ පද්ධතිය කියන්නේ මොකද්ද බටයක් නේද පටන් ගන්න මෙතනින් ඉවර වෙන්නේ ගුදේන්නේ මේ බටේ මේම ගිහිලා මොම ගිහිලා ඉතින් ගුදේ දක්වා යනවා නේ එතකොට මේ බටේ පුරාම සම්පූර්ණයෙන් තියෙන මොනවද අපිච්චද පටක ඇතුළත ආවරණය කරලා තියෙන අපිච්චද ඈ මේ තියෙන්නේ මොකද්ද ළමයි බලයි මොකද තොරණක් වගේ තියෙන්නේ කියලා මේ ළමයි ආහාර මාර්ගයේ කුඩාන්ත්‍රය කියන කොටසේ ඇතුළත ස්වභාවය මෙන්න මේමයි තියෙන්නේ දැන් මේ ඔන්න බලන්න මේ ස්මෝල් ඉන්ටෙස්ටයින් කියන්නේ කුඩාන්ත්‍රය උඩාන්ත්‍රයේ ඇතුලේ ළමයි නිකන් රවුම නෙවෙයි මේම මොනවද රැලි ගහලා තියෙන්නේ. ඒ රැල්ලක් නිකන් බැලුවොත් ඒකට තව රැලි තියෙනවා. ඒ රැලි ගැල්ලක් අරගෙන තව දුරටත් බැලුවොත් මේකට තව රැලි තියෙනවා. මොනවද ඒවට කිත්තිමට තියෙන රැල්ලට කියන්නේ මයික්‍රෝවිලයි කියන්නේ ඒවයි නම් ශුද්ධ අංගුලි. ඒතර ඔයා කන කෑම මේක දිගේ යනකොට මේ ශුද්ධ අංගුලිකා වලින් තමයි මේ කෑම උරා ගන්න මේ සෛල වලට. හරි ප්‍රේක වැදගත් වෙන්නේ මේ ශුද්‍රාංගුලිකා හදලා තියෙන වර්ගඵලය වැඩි කරලා කෑම පුළුවන් තරම් ස්පර්ශ වෙලා උරා ගන්න. හරි මේවා ගැන අපි වෙනම 6 වෙනි පාඩේ දන්නේ නැහැ. මේ තියෙන ශුද්‍රාංගුලිකා ඇත්තම එකක් ඉලෙක්ට්‍රෝන අන්වේක්ෂයෙන් බැලුවම පේන විදිය. ශුද්‍රාංගුලිකා. මේවෙන් තමයි අපි කෑම එක ඇතුළට උරා ගන්න. ප්‍රශ්න. හරි. ඊට පස්සේ මුත්‍රාශේ මාලියන්. මුත්‍රාශ බිත්ති මේක නම් සෛලිස්තර කීපයකින් යුක්ත අපිච්චද පටකයක් තියෙන. ඔක ඇදෙන සුළුයි ළමයි. මුත්‍රා පිටින් පිරෙන බැලුම් බෝලේ වගේ පිම්බිලා එක අවස්ථාවකදී ඉතින් දිගටම පිම්බෙන්න බෑ. යම් කිසි අවස්ථාවක් දක්වා පිම්බෙන්න පුළුවන්.
උත්‍රා පිරලා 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 එක අවස්ථාවක් එනවා මොකද කියන්නේ? ආ? තව පිරෙන්න පුළුවන්ද? බෑ. එතකොට මොකද වෙන්නේ? යන්න? නෑ. ඈ? දැන් මුත්‍රා ඔයාගේ මුත්‍රාශයේ පිරුණොත් එහෙම ඕනට වඩා පිරුණොත් මොකද වෙන්නේ? සමහර ලාට බින්දු දෙක තුන යන්න පුළුවන්. නමුත් ආයුරා ගන්න එකට. එතකොට මොකද වෙන්නේ? මුත්‍රාවල පැහැය කාපාට වැඩි වෙනවා. එතකොට මුත්‍රාවල ස්පටික හැදෙන්න පුළුවන් මුත්‍රාවල. මුත්‍රාශයේ මුත්‍ර ගල් හැදෙන්න පුළුවන්. ඒකනේ අපි කියන්නේ මුත්‍රාශ්ව මුත්‍රා කිරීමේ අවශ්‍යතාවය මල පහ කිරීමේ අවශ්‍යතාවය කල් දමන්න එකද හොඳ කල් දමන්න නැති එකද හොඳ? කල් දමන්න හොඳ නැහැ. ඩක් ගාලා හැදුනද ගියා. ඉල්ල පුළුවන් තරම් එක්පණින්ක බැහැර කරන්න ඕනේ. නැත්තම් මූත්‍ර ගල් ඇති වෙන්න බලනවා. හරිද? මූත්‍රාශය. අනිත් එක තියෙන දැන් මේක ගොඩක් සාමාන්‍යයෙන් නේ. මූත්‍රාශය හොඳට පිරුණා පිරිලා තද වෙලා තියි. මූත්‍ර කරනකොට පොඩි ආතල්ලයක්වත් තියෙනවා නේ. තද වෙලා තද වෙලා තද වෙලා තද වෙලා අර සෙමිනා වලට ගිහිල්ලා පැය ගාණක් ඉඳන් මේ කරලා ඉන්ටර්වල් එක දුන්න ගමන් දුවලා අල්ලනවා නේද? ආ පොඩි අමුතු ගතියක් තියෙනවා. නැද්ද? තියෙනවා. හැබැයි ඒක හොඳ නැහැ. හොඳයි. අර තද වෙලා තියලා එකපාරට නිදාස් කරනකොට මම පොඩි ගතියක් තියෙනවා. හරි. ආ ඊළඟ මෙයා ඈ ආගම් හම හම ගත්තම ළමයි ළමයි කෑ ගහන්න එපා. හම ගහනවා මගේ මේ ආගම් මොනවද? මේ කෑල්ල මේ බලන්න හමේ මේ තියෙන ළමයි අපි චර්මය. මේ තියෙන කෑල්ල චර්මය. මේ යටින් තියෙන්නේ කහපාට ගුලි ගුලි මොකද්ද? අදස් චර්මය. තෙල් තෙල් තැම්පත් වෙලා තියෙන කොටස. එතකොට අපේ හැම ප්‍රධාන කොටස් දෙකයි අපි චර්මය, චර්මය යටින් තව කොටසක් තියෙනවා අදස් චර්මය. දැන් තවත් රූපණක් හැමේ මේ මෙහෙම මෙහෙම ගිහිල්ලා තියෙනව නේද? එක කොටස සමෙ. එතකොට මෙතනින් උඩට තියෙන්නේ චර්මය. එතනින් යටට තියෙන්නේ නෑ ඉන්නින්. මෙතනින් පල්ලයට තියෙන චර්මය මේ ඩර්මිස් කියන්නේ චර්මය. හරිද? මෙතනින් උඩට තියෙන ළමයි තනිකරම අපි චර්මය. මේ තියෙන්නේ මොකක්ද එනම් මෙතන තියෙන පටලයක් තියෙනවනේ. මොකක්ද අපි පටලය? පාදස්ත පටලය. පාදස්ත පටලයෙන් උඩට තියෙන මේ කොටස් ඔක්කොම සෛල වලින් ඇදලා තියෙන මේ සෛල හැබැයි මේ හරිය තියෙන සෛල සජීවි. උඩට යන්න යන තියෙන සෛල අජීවි. එනම් අපේ සජීවි සෛලද අජීවි සෛලද? ඈ? ඒයි අජීවිනේ. රුධිරේ එන්නේ ළඟේ වට විතරයි. උඩට ඒවා නැහැ. එතකොට මේ සෛල ළමයි හොදන හොද දැන් ඔය ඇඟ හොදන සෛල ගැලවිලා යano. ගැලවිලා ගැත්තෙන් මරණ සෛල මූණේ අරේ මේක තුනම ඒ තැන්වල කළු පාට වෙලා නිකන් කොරපොතු වගේ හැදිලා කැත වෙලා යano. හැමදාම හොඳට සබන් දාලා සෝදන්න ඕනේ. එතකොට ඒ සෛල මැරෙනවා නිතර නිරන්තරයෙන් අපේ ඇඟේ සෛල මැරෙනවා. එතකොට ඒවා හොදලා අරින්න ඕනේ. සමහර ළමයි හරියට හොදන්නේ නැති වුනාම මොකද වෙන්නේ? සමහර ලෙඩු ඉන්නවා මම දැකලා තියෙනවා රෝහල් වල හරියට හේදෙන්නේ නැතුනම මේ තැන්වල මෙහෙම කොරපොතු වගේ එකතු වෙනවා මේ. හරිද? කොරපොතු වගේ එකතු වෙනවා. සමහර අංශභාග රෝග ඉන්නවා ඔහොම වෙච්ච අය ඔහොම වෙච්ච අය ආයි කෙලින් කරන්න බෑ. ඔහොම වුණා එහෙමම තමයි. ආයි දික්කාර දින බෑ. ජීවිත කාලේ මරණකම යා ඔහොම ඉන්නේ. හරිද? ඒවා යාට පාලනය කරන්න බෑ. හරියට ලේ යන්නේ නැහැ මොලේ. එතන මේක වැඩ කරන්නේ නැහැ. ඒතොර ඒගොල්ලන්ගේ මේ මේ තැන්වල මෙහෙම වෙච්ච තැන්වල මේ අසුවල මාරු විදිහට එකතු වෙනවා හරියට හොදන්නේ හේතුවේ නැත්තම්. හරිද? ඉතින් මේ කොටස ළමයි හොදන්න හොදන්න නාන්න නාන්න ගැලවි ගැලවි යනවා. ගැලවි ගැලවි යන්න අලුතෙන් කොටස් මෙතනින් එළියට එනවා. ඒවත් උඩට යන්න යන අජීවී වෙනවා. ඒ කියන්නේ අපේ හැම නිරන්තරයෙන් අලුත් වෙනවා ළමයි. නාන්න නාන්න අලුත්. හරි? නාන නාන්න. හරි. මේක ලිව්වද අපි? ආ. අපි චර්මය. සමේ අපි චර්මය ඈ. නෙමෙයි. අපි චර්මය. අමේ මේ මතු පිටින් තියෙන කොටස අපි චර්මය. හරි. දැන් එනං ආයි මුලින්දන් බලමු අපිච්චත තියෙන තැන් ටිකට අග්ගාලා එකක් රුධිර කේශනාලිකා බිත්තිය දෙක තයිරොයිඩ් ග්‍රන්ථි බිත්තිය තුන ආහාර මාර්ග බිත්තිය හතර මුත්‍රාශය බිත්තිය මුත්‍රාශයේ ඇතුළත බිත්තිය ඇත්තටම ඊට පස්සේ සමේ අපිචර්මය හරි එනං ওই තැන්වල විතරද තියෙන ඇත්තටම නෑ තවත් තවත් අපි අභ්‍යන්තර ඉන්ද්‍රියන් වල තියෙනවා ඇත්තටම හරිද ওই තැන්වල විතරක් නෙමෙයි රයිට් එනං ඔන්න ඕගොල්ලන්ට තියෙනවා වෙලාව දෙනවා කීයක් තියෙනවද විතරක් ඕන මොනවද ඕනේ අපි චර්මයේ මේ අපිච්චත පටක තියෙන තැන් පහ පහම ඕන රිමලේස් කේශනාලිකා බිත්තිය තයිරොයිඩ් ග්‍රන්ථි බිත්තිය ආහාර මාර්ග මුත්‍රාශ බිත්තිය
විනාඩි 5ක්වත් නැහැ. අවංකව පාඩම් කරන්න අවංකව. හරි ඇතින කාලයනේ දැන් පුළුවන්ද කියන්න අපි පිටක තියෙන තැන් පිටක පටක තියෙන තැන් කියන්න පුළුවන් දැන් පහම අමාරු නෑනේ මං නිකන් කිව්වොත් කේශනාලිකා බිත්තිවල තියෙනවා අපිච්චත පටක තියෙනවනේ කේශනාලිකා බිත්තිවල ඊට පස්සේ තයිරොයිඩ් ග්‍රන්ථියේ බිත්තියේ තියෙනවා ආහාර මාර්ගයේ බිත්තියේ තියෙනවා ඊට පස්සේ මුත්‍රාශයේ බිත්තියේ තියෙනවා අතර මුත්‍රාශය බිත්තිය නම් තියෙන විශේෂ පටකයක් තියෙන්නේ ඊට පස්සේ මේ හැමේ අපිචරම හැමේ මේ මතු පිටින් තියෙන මොකද හැමේ අපිචරම පුළුවන් නේද ආ දැනින් දැනගම් ඔක්කොගෙම ගන්න ගියොත් වෙලා මදි වෙන මට අද පාඩම ඉවර කරන්න බැරි වෙයි නමුත් අරමත් තියෙනවානේ කාගෙන්ද ගන්නේ චේතිය good easy ta ah me mokada me puluwan widiyata kiyan hari thyroid gland bitti ha athi good niman ita passe ha oya mokada puthu oyage nama thi
Resat, resat. Sudam, sudam nih. Kayak kan nih, me ya ini. Eh, ini nih mata mukia nih. Thank you, beri ke ayah unik deka itu nih mat. Tahu kan di binti ya? Puluhan nih, ya lama ada demo sandari kian bala. Sandali kian bala. Oya nama kat budak? Syamali. Syamini kian bala. Kami tuh. Puluhan nih. Ah. Api cedah, wala kare dengan nana api cedah wala kare ya. Api cedah ini muka tak kere nih api ya. Kita muka tak kere nih. Pradana nama deh tamai lama. Hundra agan nih. Katau nanti lah. Pradana nama deh muka. Me api api cedah api muka tak bad. Araksha wakla bad. Ini prust araksha kerana. Ewa kema sutra jiwin pemini me naraksha kerana. Ewa kema tetap api angkat ini jale was pelaya neking. Araksha kerana. Nope itu nape api cedah me kalle uga kel. Itu orang matu ini muka charm, semua orang tu pada charm. Mereka kalau tiada ni ada picicca, mini sudah kalau tiada picicca. Amara ini mulu yang kau picicca rose part. Nyalah. Pradana muka dulu muka tu. Memalam ayah lagi dina. Dengan apa kita picicca tanah kini dengan kalau tiada orang parti aku kaya villa watur memelitin. Ewa ke yang kau watur elitin. Niram teri. Merono samara. Nyalah. Mama muka dana mama jati keruhale, kali aku ada keran. Nyalah. Kalau mau jadi kerbau hal ini, ada kerana kalau burning unit yang kita, memang picit caya dana memang unit yang kat sini. Ia picit caya yang ini. Jadi okay, yang awal baran, rendu baran, api yang awal me, api training kali. I think, tak ina, rose part. Muka dah lati. Ara ama inggalah. Ibuai memang lamai, ojas wakie, watur wakie memang tarla galanu galanu. Egalan ke iwat betai din memang dahala. Ara me, puna dar, kerja gos kali tiada ti. Mari. Samar, samar sendiri. Gudam mama, dia mama macam mana? Mata kat tempat ini, bodi lama ini muna picit juga. Selang kalla, muka tu selang, selang kalla. Kaya ni, ah, kita tu kunu gudat ti bela tienna. Eh, kunu gude, plastik botol tienna, ratu baru botol. Eh, botol ya picit picit ti bela tienna kunu gude. Memang picit picit unu evi ti bela tienna. Elam yang muka dekala tienne, me kotwa karangan me kah mehmu physical, physical ram, elang itu pun yaake saudariye ki mune keli mar pici cek mehmu, me okko me kah kem pici, me okko me pici lah. Eh, I think ah, mana ad? Accident, accident kaya ni hadisi anu turun. Samara itu ya racin bu, racinnya malte pici cek, eva kaya, eh me no, samara itu ya kupila ampo te pici cek. Then, then nang kupi lampu hari adui. Kupi lampu tama ishar pavichkan. Tamat pavichkan no. Ni de ni main. Egan dah padang karan. Muka tuin. Nak kecik apa? Nak kamera bumi telut pernah. Nak kamera engkau apa bicara? Ah, batu ya. Hari. Hari. Then enam balu mangke ek. Liamu. Prusta astar ne kiri ma araksha selasim. Prusta astar ne karno ekianya awar ne karno. Apa? Bahir abyan ter. Prusta mana kalat? Tail lalala wagai api cedah patake tienno, ayam tenno. Awar negalat tien. Tuwalu nama eva samaralat eva awar ni wat tienno. Tuwat eita enggol da chudra jiwin gila. Tuwalu narak pienno. Prusta astar ne kiri mah arak shaw selasi. Hari api cedah ika karya. Pradana mah karya. Itane yata dalat tienno, amehmu. Muka diki ane. Dehe bayira abyantar prushta astar ne kirima magin peedane garshane ha shudru jeevin gen arakshavak sapeno apyantara patakavalta. Ida basi tiyanolamay deka anka dek
අඟ දෙක අවශෝෂණය අවශෝෂක කෘත්‍යයට කිරීම මේ ආහාර කියන එක දෙපාරක් වැදලා ඒක ඕනේ නැහැ ඕනේ ඒක ඉස්සරහට ලියන්නකෝ ආහාර අවශෝෂක කෘත්‍යයට කිරීම කිව්වත් කමක් නැහැ නැත්තම් අවශෝෂක කෘත්‍ය කිව්වත් ඇති අවශෝෂක ඔයා කන කෑම ඔයාගේ ආහාර මාර්ගෙත් කේ යනකොට ඒ කෑම ගෑවෙන්නේ අපිච්ඡද පටකේ අපිච්ඡද පටකේ හරහා තමයි කෑම උරා ගන්න විශේෂයෙන් කුඩාන්තරේදී ඈ කුඩාන්තරේදී මේ තියෙන්නේ මා ආහාර මාර්ගයේ අපිච්ඡද පටක මගින් ජීර්ණ පළ අවශෝෂණය කරයි ඊට පස්සේ උත්තේජ ප්‍රතිග්‍රහණය කිරීම උත්තේජ ප්‍රතිග්‍රහණය දැන් ළමයි අපිට ගඳ සුවඳ දැනෙන්නේ කොහොමද කියලා දන්නවද ගඳ සුවඳ අපේ නහය මේ ඇතුලේ වෙන මේ හරිය මොනවද තියෙන්නේ ගඳ ප්‍රතිග්‍රාහක කියලා සෛල జాතියක් තියෙනවා මොනවා හරි දෙයක ගඳ සුවඳ දැනෙන්න නම් ඒ අදාළ අංජු කියලා නහය එතන දියවෙන්න ඕන ඒවා තරලයක් වගේ තෙතමනේ සහිත බත දාලා බැලුවත් දැන්ට අතටත් දැනෙනවා තෙතමනයක් තියෙනවා ඒකේ ළමයි මේ අවට කවුරු හරි අපිටම මොනවා හරි අපිටම සතෙක් බැරලා කියලා උගේ මැරිච්ච දේහයෙන් එන කුණු ගඳ එන අංජු කියලා අපේ නහය දියවෙනවා දී වුණාට පස්සේ එතන පොඩි සංඥාවක් ඇති වෙලා එතනින් මොලේට ගින් තියෙනවා. ආන්න එතකොට අපිට ඒක තේරුම් ගන්න පුළුවන්. අපේ මොලේ සුවඳ වර්ග 2500ක් විතර ගබඩා කරන්න පුළුවන් කියලා කියනවා. සුවඳ වර්ග 2500ක් පමණ. ඒක මේ මෙහෙමයි කියලා මෙහෙමයි කියන්නේ නැහැ. ඒක රෝස මල් සුවඳ. සමහර පොත්වල සුවඳ වලට දැන් අපි පොත සමහරවල් පෙරලනකොට 아무 සුවඳක් එනවා. ඒවට නම් දෙන්න බෑ. සුවඳ වගේම ගඳත් එහෙම තමයි ඈ. ඒවා ගබඩා වෙනවා. ඊට පස්සේ දිව දිවේ තියෙන රස අංකුර කියලා જાතියක්. ඒ රසාන අපිට සයිලෝලිය මොකද කරන්නේ? රස අඳුන ගන්න. අඳුනගෙන මොලේට යවනවා මෙන්න මේම අඹ කෑවා. ඒ අඹ කනකොට අඹ රස එතනින් අරගෙන ඒකට තේරෙනවා. එතකොට යා එක මොලේට යවනවා. දිවෙන් අපිට දිවේ කෙලවරේ මොන රසද දැනෙන්නේ? ආ? පැණි රස, ලුණු රස නේ? දිවේ කෙලවරේ නේද අයිස්ක්‍රීම් කන්න? ඊට පස්සේ දිවේ කෙලවරින් මේ අගෙන් තිත්ත රස. අහලා දෙනවා උගුරට හොරා බෙහෙත් බොන්න බෑ කියලා. අතනින්ම යන්න වෙනවනේ අනිවාර්යෙන් බෙහෙත් බෝ වෙතර ගෑවිගෙන යනවනේ. එතකොට අනිවාර්යෙන් තිත්ත බෙහෙත් අන්න දැනෙනවාමයි. ඊට පස්සේ දෙපැත්තෙන් ඈ ඈ දෙපැත්තෙන් ඇඹුල් ගතිය. ඇඹුල් රස. දිවෙන් කරන රස්සාවකුත් තියෙනවා. මොකද්ද දිවෙන් කරන රස්සාව? ඒ රසපක්ෂක වගේ තමයි දැන් ඔය දැන් බෝම් බරෝ මේව මිනිස්සු මරනමත් යන රස පරීක්ෂල ඒගොල්ල ගිහිල්ලා එහෙම කරන්නේ ටී ටෙස්ට් කියලා රස්සාවක් කාලා තියෙනවා ටී ටෙස්ට් තේවල රස පරීක්ෂණ කරන කෙනෙක් ඒගොල්ලෝ ළමයි මේ දිව හරි අර පෙරමෙස් මෙන් පාවිච්චි කරනවා සැර ජාති කාලා දිව නාස්ති කරගන්නේ මොකද ඒගොල්ලෝ තමයි තේ ගෙනාවට පස්සේ තේ එක හදලා මෙහෙම අමුතු ක්‍රමයකට මට ඒක තේරෙන්නේ නැහැ ඒක ඒ වගේ සත්‍යයක් එනවා මොකද මම තේකොළ හදන කම්පැනි එක වැඩ කරලා තියෙනවා ඩිල්මා කියලා බ්‍රෑන්ඩ් එකක් තියෙන ඩිල්මා ඩිල්මාටේ කියලා ඩිල්මා ලංකාවේ පිටරට ලොකු මේ රටවල් 40 ගානකට යවනවා තේ එතනින් හරිද ඒගොල්ලෝ දැන් මම මේ කම්පැනියේ ක්වොලිටි ඇෂුරන්ස් ඩිපාර්ට්මන්ට් එකේ හිටියේ. ඉතින් අපිට තේ වර්ග පරීක්ෂා කරන් දෙනවා. මට නම් හැබැයි මං ඉන්න මාස 3යි හිටියේ මම. මට මේ ඒක ඉගෙන ගන්න බැරි වුණා. නමුත් ඒකේ ළමයි තේ වර්ග ඔබ විශ්වාස කරන්න තේ ಜಾති 2500ක් විතර තියෙනවා දැන්ට ලෝකේ හොයාගත්ත. අපි ඉතින් හැමදාම කහට එකනේ බොන්නේ. නමුත් තේ ಜಾතිම තියෙනවා 2500ක් විතර. ඔබ විශ්වාස කරන්න එකක් නැහැ. තේ ජාති එක එක නම් වලින් තියෙනවා. හරි සමහර තේ ජාති තියෙනවා මෙහෙම වතුර දැම්මම නෙළුම් මල වගේ මෙහෙම මේ තේ කොළ වලින් හදලා තියෙනවා. දැම්මම සිල්වර් ටිප් කියලා එකක් තියෙනවා 2500ක් විතර එක මේ සිල්වර් ටිප් එක. මෙහෙම. අමුතු රස. ඉතින් අපි ওই රස හැම එකක්ම එම්මෙන් අත්විඳ බොන්න එපේ. හරිද? දිවෙන් තමයි වැඩේ කරන්නේ. ඒගොල්ලෝ මට තේරෙන්නේ නැහැ. මොකද දාලා මොකද කළා? දානවා අය. හරි. ටී ටේස්ටර්ස් ඒකට සල්ලි ගෙවනවා දිවෙන් තමයි රස්සාව කරන්නේ හරි ආ දැන් බලන්න මේ තියෙන්නේ නාසය නාසයේ ළමයි ඔයා මේ මේ ඇඟිල්ල දාලා බැලුවොත් මේ හරිය තෙතමනයක් තියෙනවා මේ තියෙන්නේ ඇත්තම එකක් මැරිච්ච මිනිස්සෙක්ගේ නාය කපලා තියෙන්නේ මේ තියෙන්නේ නහය මේ තියෙන්නේ සිදුර මෙන්න ප්‍රතිග්‍රහ සහිත
අපිච්චද පටකයක් තියෙනවා. ඒකෙන් තමයි හඳුන. ඊට පස්සේ දිව ගත්තොත් දිවේ කෙලවරේ ස්වීට් සෝල්ටි, ස්වීට් කියන්නේ පැණි රස, සෝල්ටි කියන්නේ ඇඹුල් රස, සෝ කියන්නේ සෝල්ටි කියන්නේ මෙලුණු රස, සෝ කියන්නේ ඇඹුල් රස, බිටර් කියන්නේ තිත්ත රස. මේ වගේ චූටි චූටි බටන් බටන් වගේ තියෙනවා චුප්පෙට. ආන්න ඒවා ඇතුලේ තියෙන ළමයි අපිච්චද පට කැම්මේ තියෙන. එතකොට ඔයා කෑම කන රස අංකුර කියලා මේකට කියන්නේ. රස අංකුර වලට ගිහිල්ලා ඒ කෑම තැම්පත් වුණා, තැවරුණා, මේකෙන් රස හඳුනගෙන යවන. හරි. එහෙනම් මොනවාද ප්‍රතිග්‍රහණය? විවිධ සුවඳ රස ප්‍රතිග්‍රහණය කරන්න තපිච්චද පටක වැදගත් වෙනවා. ඊට පස්සේ ශ්‍රාවී කෘත්‍ය ඉටු කිරීම. ශ්‍රාවී කෘත්‍ය, ශ්‍රාවී කෘත්‍ය ඒ කියන්නේ අපිච්චද සමහර අපිච්චද පටක වලින් විවිධ දේවල් ශ්‍රාවය කරනවා, වැක් කරනවා, ශ්‍රාවය කරනවා. දැන් උදාහරණයක් විදිහට ගත්තොත් ඔයාට හෙම්බිරිසාව හැදුනම, ඔයාට හෙම්බිරිසාව හැදුනම ඔයාගේ නහය, මේව නහය, මේ මේ නහය මේ මාර්ගයේ තියෙන ළමයි, මේව අපිච්චද පටකයක්. හරි, දාගන්න. මේව අපිච්චද පටකයක් තියෙනවා. ඒක සමහර තැන්වල තියෙනවා කුඹසෛල කියලා જાතියක්, කුඹසෛල. ඒ කුඹසෛල වලින් හැමතිස්සෙම මොනවාද ශ්ලේෂ්මල ශ්‍රාවය කරනවා. ඒක තමයි අර ඕටු බේරි බේරි එනේ දිගට. නිකරුත් දැනුත් තියෙනවා. මේ වෙලාවෙත් මේ කුඹසෛල වලින් මේක ශ්‍රාව වෙනව ගොඩක් නැහැ. නමෝ ගල ශ්‍රාවය. හරි, ශ්‍රාවී කෘත්‍ය. ඒ ශ්ලේෂ්මල වල වැදගත්කම ඔබ දන්නවා. අපි උස්ම ගන්නකොට උස්ම වල තියෙන දූවිලි අරව ගන්න ශ්ලේෂ්මල වැදගත් වෙනවා. ශ්‍රාවී කෘත්‍ය කරන ඔතන දාලා ඇති තවනේ මොනවද තියෙන බලන්න. ඕ සසන පද්ධති ආශ්‍රිතව ඔය කතා ශ්‍රේෂ්මල ශ්‍රාවය කරයි. ඊට පස්සේ මේක නම් ඔයාලට තේරෙන එකක් නැහැ. පෙරීම, පෙරීමේ කෘත්‍යයත් ඉෂ්ට කරනවා. මේ තියෙන එක එක ග්‍රන්ථි ඈ, අපේ ඇඟේ තියෙන විවිධ වර්ගයේ ග්‍රන්ථි. මේ තියෙන ඔක්කොම අපිච්ඡද පටක තමයි ග්‍රන්ථි ඇතුලේ තියෙන. ඒකෙන් තමයි අදාළ ද්‍රව්‍ය ශ්‍රාවය කරලා එළියට එන්නේ. ඊළඟ එක පෙරීමේ කෘත්‍ය ඉටු කිරීම, වුක්ක අණුවල. පෙරීමේ කෘත්‍ය ඉටු කිරීම වුක්කාණුවල, වුක්කාණුවක පෙරීමේ කාර්යය අපිච්චද පටකයකින් කරන්න. ඒ ගැන මම ලොකුවට කතා කරන්න යන්නේ දැන්. හැබැයි ඒක 6 වෙනි පාඩමේදී ලොකුවටම උගන්වන්න තියෙනවා. මම නිකන් දැන් කිව්වොත් ඔයාගේ ලේවල තියෙන නයිට්‍රජනීය බහිස්රාවී ද්‍රව්‍ය පෙරන්නේ වකුගඩු දෙකේ වුක්කාණු කියලා කොටසක් තියෙනවා. මම ඔබට පෙන්නන්නම් ඒක. මේ තියෙන්නේ ඔබට පේනෝ නිකන් මේ හරි නිකන් තද ගතියට පේනවා තමයි මේ බෝමන් ප්‍රාවරය කියන්නේ. එතකොට මේක ඇදලා තියෙන්නේ ශල්කමේ අපිච්චදින් මේ පේනවනේ. මේ තියෙන ඔයදී මේ තියෙන්නේ වකුගඩුවක ඇතුලේ කෑල්ලා. හරිද? මේ වගේ ඒවා මිලියන ගණක් තියෙන වකුගඩුවක. එතකොට මේ තියෙන ඔය අපිච්චදේ තියෙන ඔය අපිච්චදේ මේකට කියන්නේ බෝමන් කැප්සියුල්, බෝමන් ප්‍රාවරය. ඉතින් මෙච්චර ලොකුවට දැනට හිතන්න ඕනේ නැහැ. නිකන් හිතන්නවා කියලා. මේක වෙනමම ගණන්න්න තියෙනවා. හය වෙනි පාඩම වැඩේ ඉවරයි. අපිච්චද පටකොල කාර්ය ඉවරයි නේද? අපිච්චද ඉවරටම ඉවරයි. මේ පාර්ණේවා, මේ පාර්ණ පොත් සරු ගන්න පුවා. සරල ශාල්ක මේ ඝනාකාර අපිච්චද මේ ඕන්නේ නැහැ. දැන් ඝනාකාර අපිච්චද තියෙන දැන් මේ පාර්ණ සිලබස් එකේ වෑ මේවා නැහැ. ස්තංගික අපිච්චද තියෙන ඒවා තියෙන තැන් අර මේවා ටික ඒ ඕන්නේ. හරි, දැන් එහෙනම් අපිච්චද පටක ඉවරයි. දැන් මම ඔබට විනාඩි කීපයක් දෙනවා මුල සිට අගට බලන්න. හැබැයි මේ වල්පල් කතා කරන්න නෙවෙයි ඈ. කතා කරොත් මම ඔය කතා කරන්නේ මේ ගෑල්ලා අසර මම අතරින් පාඩි කරනවා. මෙතනින් එහෙම එහෙම වාඩි කරනවා. ගෑල් ළමයි මේ පැත්තට දානවා, පේ ළමයි මික්ස් කරලා දානවා. එතකොට කතා කරන්නේ නැහැ නේ. විනාඩි 5ක් 10ක් අතර මුල සිට බලා ගන්න අගට ප්‍රශ්න ටික. අපිච්චද පටකය මෙමයයි. එයාගේ කාර්ය මේවා. එයා තින්නේ මෙතන තැන්වල. ඉන්න තැන් ටික නම් ගත්තනේ මං. කාර්ය ඊපස් අපිට සම්බන්ධක පටක තියෙන. නිකන් කතා කරන්නේ නැතුව අවංකව බලන්න මුලින්ද? ඒත් ඇහෙනවනේ ඉතින් කතා කතා කරනවා. දානවා අනිවාර්යෙන්ම ඈ. කනෙක්ටිව් ටිෂුස්.
හරි ඇතිනේ කාලේ. හරි පොදුවේ අහන්නේ. පොදුවේ ඈ. පොදුවේ Tamanට එනවද කියලා බලන්න මෙව්වා. බලන්න. අපිච්චත පටකයක ප්‍රධාන ලක්ෂණ මතකද ඔබට? මොනවද? මට කියන්න අපිච්චත පටකයක සයින්නේ කුමන පටලය මතද? පාදස්ත පට මත. ඉඳ තියෙන සෛල තදින් ඇසිරලාද? තදින් ඇසිරලා. අපිච්චත පටකයේ තුලට කිසිසේත්ම රුධිර සැපයුමක් නැහැ. පෝෂණය වෙන්නේ මොකක් කරාද? පාදස්ත පටලය හරහා. අපිච්චත පටක තියෙන තැන් නැවතත් මාතකද? කොහෙද? රුධිර කේශනාලිකා පිටියේ තියෙනවා, ආහාර මාර්ග පිටියේ තියෙනවා, තයිරොයිඩ් ග්‍රන්ථි පිටියේ තියෙනවා නේද? ඕ. ඈ? තව තියෙනවා මේ මුත්‍රාශ පිටියේ තියෙනවා. ඊට පස්සේ අපි ගත්තොත් සමේ අපි චර්මයේ තියෙනවා. රයිට්. ඊළඟට මේකේ කෘත්‍ය වශයෙන් ගත්තොත් ඇත්තනම මෙයාගේ වැඩිම කෘත්‍යයක් තියෙන්නේ මොකටද? ආරක්ෂාව. අම මතු පිට මුළු ඇඟම ආවරණය කරගෙන ඉන්නවා ආරක්ෂාව. බැක්ටීරියාවන්ට එන්න දෙන්නේ නැහැ. නරක් කරන්න දෙන්නේ නැහැ. ඔබ නිකන් හිතන්න මේ අපි චර්මයේ ගැලෙව්වා කියලා. ඒ කියන්නේ තුවාලයක් වුණා වෙනකොට ඒක තමයි වෙන්නේ. මේ මතු පිටින් තියෙන කොටස ගැලවිලා යනවා. රතු පාට කොටස මතු වෙනවා. ආ මොකෝ වෙන්නේ? කුණු වෙන්නේ නැත්ද? නරක් වෙන්නේ නැත්ද? ශුද්ධ ජීවි දැන් නරක් වෙනවා. දැන් නරක් වෙන්නේ නැත්තේ ඇයි කියන්නේ? ශුද්ධ ජීවීන්ට මේක මත වැඩ කරන්න බෑ. ඇයි ඒ? සජීවීද අජීවීද? අජීවීනි මොකුත් දෙයක් නැහැ. උන්ට මේ ක්‍රියාත්මක වෙන්න පෝෂණයක් නැහැ. උන්ට බෑ. හැබැයි පුතා ගැලවුණොත් ඉවරයි. එතන ඉඳන් එතන තුවාලේ නරක් වෙගෙන නරක් වෙගෙන යනවා. ආරක්ෂාවට. පෙරීමට. අවශෝෂණයට නේද? මේ වගේ දේවල් වලට කවුද උදව් වෙන්නේ? ශ්‍රාවී කෘත්‍යitu කරන්න කවුද? අපිච්චත පටක උදව් වෙනවා. රයිට්. හොඳයි දැන් යනවා සම්බන්ධක පටක ගැන ඉගෙන ගන්න. සම්බන්ධක පටක. ආ. මොකද අනේ සම්බන්ධක පටකවල ලක්ෂණ උන මං කියලා දෙනවා සම්බන්ධක පටකවල ලක්ෂණ ආගන්න. මේ තියෙන සම්බන්ධක පටක. ආගන්න. අපේ ඇඟේ තියෙන සම්බන්ධක පටක කීපයක් තමයි මේ තියෙන්නේ. ඕගොල්ලෝ දන්න ටිකක් අපි කතා කරොත් අස්ථි පටකය. ඇටකටු. අස්ථි පටකය ඇටකටු මේ සම්බන්ධක පටකයක්. ඔයාගේ ඇඟ පුරා තියෙන ඇටකටු. ආ මට කියන්නේ ඇටකටු සජීවීද අජීවීද? ඇටකටු සජීවීද අජීවීද? ආ? පණ තියෙනවද ඇටකටු වලට නැද්ද? ඇටකටු ඇදලා තියෙන සෛල වලින් ළමයි පණ තියෙනව වර්ධනය වෙනවනේ. ලොකු වෙනවනේ. පණ තියෙනවා රිදෙනවා ඇටකටු කැඩනකොට රිදෙනවා ස්නායු පටකේ කිල්ලක් තියෙනවා ඒක ඇස්සේ තේරුණා ආ මේ එතකොට අස්ති ඊට පස්සේ කාටිලේජ් කොහෙද කාටිලේජ් මේ තියෙන කාටිලේජ් ප්‍රධාන වශයෙන් ඕගලන්ට මේ දෙක තමයි ඊට අමතරව මේකේ තව එක ආමේති රුධිරය මොනවද මේ ඔක්කොම මොනවද සම්බන්ධක පටක ඈ සම්බන්ධක පටක ප්‍රධානම තුන ඕගලන්ට කාටිලේජ් අස්ති රුධිරය සම්බන්ධක පටකයක් හැදෙන්න විවි ඔය කවුද මේ ඔය ඒවා පේන්ට් කරලා තියෙන්නේ? ඔය පේන්ට් කරලා තියෙන්නේ කළු පාට ගාලා තියෙන්නේ. සුදු පාට ගන්න ඕනේ නැහැ. මේ ගන්න ඕන නම් මම ඔයාලට බිස්නස් එක බාර දෙන්නම් පස්සේ. ටිපෙක්ස් ලොරියක් විතර අරගෙන ඉන්න. ආගන්න. මේ ආගන්න. එතකොට මේ ළමයි සම්බන්ධක පටක හැදිලා තියෙන්නේ ආගනකො සෛල වර්ග කීපයකින් හෝ එක වර්ගයකින් නෙවෙයි ගොඩක් කරලා සෛල වර්ග කීපයක් තියෙනවා සම්බන්ධක පටකවල. ඊළඟට සම්බන්ධක පටකවලට හොඳ රුධිර සැපයුමකුත් තියෙනවා. මේ අපේ අස්ති ඇතුලෙන් ලේ යනවා ළමයි. අස්තිවල ස්නායු සැපයුමකුත් තියෙනවා. මේකේ වැදගත්ම දේ මම මේ රූප සටහනින් ඔයගලන්ට කියලා දෙන ඔන්න සම්බන්ධක පටකවල ලක්ෂණ බලන්න ඈ. සාමාන්‍යයෙන් සම්බන්ධක පටකයක තියෙනවා තන්තු. තන්තු මේ තියෙන ළමයි තන්තු මේ තන්තු. ඒ වගේම සම්බන්ධ පටකයක තියෙනවා සෛල වර්ග. සෛල. මේ තියෙන්නේ සෛල. ඒ වගේම ඒවා ඉදිල පවතින පූරකයක් තියෙනවා. මොකද්ද තියෙන්නේ? පූරකය. පූරකයක් තියෙනවා. පිරවුමක් තියෙනවා. ගන්න මෙතන මම කෝප්පයක් අරන් ඇවිල්ලා කෝප්පෙට දානවා ජෙලි. ජෙලි මිශ්‍රණයක් දාලා තාම ගල් වෙලා නැහැ. ඒකට දානවා ළමයි නූඩල්ස් ටික. ඒකට දානවා මුං ගැට ටිකක්. ඒකට දානවා කව්පි ටිකක්. දාලා මෙහෙම කලතලා සෙට් වෙන්න දෙනවා. සෙට් වෙන්න දෙනවා. මට කියන්න ඕකේ කව්පි කඩල මොනවද? මේකට අදාළව සෛල. නූඩල්ස්. නූඩල්ස් තන්තු. ජෙලි එක. පූරක. පැදෙල්. ආන් එමයයි තියෙන්නේ. ඉතින් මේ පටකේ තන්තු තියෙනවා, පූරකයක් තියෙනවා, සෛල් තියෙනවා, සම්බන්ධක පටකයක ඕනම එක. හැබැයි සමහර සම්බන්ධක පටකවල තන්තු හැමතිස්සෙම දකින්න ලැබෙන්නේ නැහැ. උදාහරණේ රුධිරය. මේ රුධිර පටකේ නිතරම තන්තුත් නැහැ ළමයි. මොකද ලේ යන්න පුළුවන්ද? බෑනේ ඉර වෙනවනේ. තන්තු ගිහලා ඉර වෙලා මේ නඩාස්ස ඉර වෙලා ලේ යන්න බැරි වෙනවා.
තන්තු හට ගන්නවා එක වෙලාවකදී. කාට හරි කියන්න පුළුවන්ද නමේ දී උගන්වලා තියෙනවා. ලේ රුධිරේ තන්තු හට ගන්න එක අවස්ථාවක් තියෙනවා. ආ? පට්ටිකව මොකක්ද? ආ, තුවාල වුණා. දැන් ඔයගොල්ලෝ එයාර ගිහිල්ලා මාකරිලා තුවාල වුණා. මෙතන ඩක් ගාලා තන්තු ඇති වෙලා මේම කෙඳි ඇති වෙලා එතන වැහෙනවා. ලේ දිගටම යන්නේ නැහැ. ඒ වෙලාවේ විතරයි රුධිරේ තන්තු හටගන්නේ. නමුත් අනිත් සම්බන්ධක පටක ඕනම එකක තන්තු නිරන්තරයෙන්ම තියෙනවා. හරි. ඉතින් අපි සම්බන්ධක පටකවල ලක්ෂණ තුනක් ගැන අහනවා. ඉස්සෙල්ලා ඔක නම් කරගන්න. රූප සටහන් නම් කර. තන්තු අනිවාර්ය සම්බන්ධක පටකයක රූප සටහන් නම් කර. ඒ වගේම සෛල වර්ග කීපයක් තියෙනවා. ඒ වගේම පූරකයක් තියෙනවා. නම් කරගන්න රූප සටහන්. හරි. මුකුත් නැති තැනකට ගහන්න පුළා කිස් තැනකට. මේ තියෙන්නේ සම්බන්ධක පටකයක පොදු සැලැස්. පොදු සැලැස්. රුධිරේ කියලා සෝරි රුධිරේ කියන එක මම ඒක එපා. මම කිව්වේ කියන එකේ තන්තු හැමතිස්සෙම නැහැ කියලා එකට මම කිව්වේ. මේ පාර කොහොමද 11 විභාගේ දැන් ඊයේ තිබ්බ පෙරිත තිබුණා නේද 10 10 පේපර් එක අමාරු නම් නැහැ පේපර් එකේ කිසිම තැනක අවුලක් තිබුණෙත් නැහැ කොතනකවත් වැරද්දක් අහුනේ නැහැ ඕ නැහැ මං ගා දැන් තියෙන අපේ පේපර් මිටි එක පේපර් එක අමාරු නම් නැත පාඩම් කරපේකට දෙන්න පුළුවන් රිදෙන්න. ඒ කියන්නේ හිතන්න ලොකුවට නෑ ඍජු උත්තර තිබුණේ ඔක්කොම වගේ. හරි? කක්වත් අමාරුව ඒව තිබුණේ නෑ අතට. මං හිතන ලකුණු යම් කිසි ප්‍රමාණයකට හෝ ඇති කියලා ගොඩාක්ම අඩු වෙන්න විදියක් නෑ ළමයිගේ ලකුණු. ඒ මොකද? ඊගාන ප්‍රශ්න පත්‍ර නම් ගොඩක්ම ලේසි. හරි? පේපර් එක ඇති මං ගාව දැන්. රයිට්. දැන් ලක්ෂණ ටික ලියමු එනවා ලක්ෂණ ටික පළවෙනි එක ලියන්න ශෛල්‍ය වර්ග කීපයක ඉන්නා තන්තු වලින් සමන්විත වේ ආ සම්බන්ධක පටකයක් ගත්තොත් ශෛල්‍ය වර්ග කීපයක තන්තු වලින් සමන්විත වෙනවා ශෛල්‍ය වර්ග කීපයක ඉන්නා තන්තු වලින් සමන්විත වෙනවා තන්තු කියන එක හැබැයි සමහර පටකවල يعني රුධිරයේ හැම තිස්සෙම දකින්න ලැබෙන එක තියෙනවා යම් කිසි අවස්ථාවක හැදෙනවා තන්තු දෙක මෙම සෛලහා තන්තු විශාල පූරකයක් තුල කිලී පවතී. පූරකයක් කියන්නේ පිරවුමක්. පූරකයක්. මෙම සෛලහා තන්තු විශාල පූරකයක් තුල කිලී පවතී. ඊළඟ එක සම්බන්ධක පටක වලට ස්නායු සැපයුමක් හා රුධිර සැපයුමක් සම්බන්ධක පටකේ දැන් අපේ අස්ති ගත්තොත් සම්බන්ධ පටකයක් කාඩිලේජ ගත්තොත් සම්බන්ධක පටකයක් දැන් අපේ අස්තිය බිඳුනොත් තුවාල වෙලා දඟලන්න කියලා කැඩලා බිඳුනොත් පුදුම වේදනාවක් දැනෙනවනේ මොකද අස්ති වලට තියෙන ස්නායු සැපයුමක් සම්බන්ධක පටකවල පොදු ලක්ෂණ තමයි ඔය ඈ හරි ඊට පස්සේ සම්බන්ධක පටකයක් ප්‍රධාන ආමට කියන්නේ මොකක්ද කියන්නේ සම්බන්ධක පටකයක ප්‍රධාන කොච්චර සම්බන්ධකද දැන් බලන්න මගට සම්බන්ධ කරලා තියෙන්නේ අස්තියකින් ද ප්‍රකණ්ඩ අස්තිය මෙතන මෙතෙන්ට අස්ති දෙකක් තියෙනවා මතකද? නාමේදී ගන්නවා. මොකද්ද? මෙතන මේ මේ මෙතන ඉඳලා මෙතෙන්ට ඇට කොටස් දෙකක් තියෙනවා අස්ති දෙක. මොකද්ද? අන්වරාස්තියයි මතක නැහැ. අන්වරාස්තිය අරාස්තිය. ඊට පස්සේ මෙතන ඇට කටු ගොඩාක් තියෙනවා. ඉතින් මේව සම්බන්ධ වෙලා තියෙන මොන වෙන්නේ? අස්ති වලින් සම්බන්ධක පටක. අස්ති දෙකක් එකට සම්බන්ධ වෙන්න ඕනම අස්ති දෙකක් එකට සෙට් වෙන තැන මොකක්ද තියෙන්නේ?
මොනවද? ළමයි මේ අමු අමුවේ අස්ති දෙකක් එකට ගෑවෙන්න බෑ. ගෑවුනොත් හූතිය තිය කෑ ගහන්න වෙනවා. වේදනාවක් ඇති වෙනවා. ඒක නිසා ඒක සුමටව ස්මූත්ලි එහෙම මෙහෙම මෙහෙම වෙන්න මොනවද තියෙන්නේ? ආටි ආටිලේජ් කාලා තියනවාද? කුකුල් මස්. කුකුල් මස් වල කෙලවර තියනනේ චරබර ගාලා හැපෙන කෑල්ලක් මෙහෙම තදට සෙට් වෙලා කෙලවර වල දෙකේ තියෙන. චරබර ගාලා හැපෙන ආටිලේජ්. කාටිලේජ් උඩ තමයි මෙහෙම ගාන්ට් එක යන්නේ. කාටිලේජ් මේ වුණාට පස්සේ මොකද වෙන්නේ? ඒ කියන්නේ ඩැමේජ් වුණාට පස්සේ මොකද වෙන්නේ? මාර වේදනාවක් දැන් ඔය ඔස්ටියෝ ආතරයිටිස් තියනා ඉන්නව නේද? ඒගොල්ලන්ට වෙන්නේ ඔය කාටිලේජ් මොකද වෙන්නේ? ෂේ වෙලා යනවා, නැති වෙලා යනවා. එතකොට අර අස්ති ගෑවෙන්න ගන්නවා. එතකොට මාර අමාරු. ආ සමහර අයගේ ඇඟිලි අපේ කකුල වල ඇඟිලි මෙහෙමනේ තියෙන්නේ. වයසට යනකොට මෙහෙ ඇද වෙනවා. ඔහේ යනවා, අරේ යනවා, හැමතැනම යනවා. ඇයි? අර අස්ති එකට තියා ගන්න බෑ. සම්බන්ධය බිඳ වැටෙනවා. ආ පිටදීන් දාන්න පුළුවන් ඔය ජොයින්ට්ස් දානවා දැන් ගොඩක් අයගේ දානවා. දරිස්සෙම දාන්න පුළුවන්. දාන්න පුළුවන්. ලේසි නෑ වැඩේ. බෑ ඉතින් ලොකු ගාණක් යනවා. හරි. කාටිලේජ්. තව රුධිරය. ආ මට කියන්නේ ලේවලින් ඇඟේ සම්බන්ධ වෙනවද ඇඟේ ස්ථාන? ළමයි ලේවලින් මුළු ඇඟම සම්බන්ධ වෙයි. දැන් ඔයා කන කෑම ටික අදාළ තැන් වලට ගිහින් දාන්නේ සම්බන්ධ කරන්නේ කවුද? රුධිරය. ඔයා ගන්න ඔක්සිජන් ටික සෛල වලට ගිහින් දාන්නේ කවුද? රුධිරය. මේ මොලේ මේ හරිය තියෙනවා මොනවද? හෝමෝන නිකුත් වෙනවා. එක එක જાති හෝමෝන මම මීට කලින් ඔබට තරමත් දුර කතා කරලා ඇති නේද? එක එක හෝමෝන. ඒවා අදාළ තැන් වලට සම්බන්ධ කරන්නේ කවුද? රුධිරය. එතකොට මේ සම්බන්ධක පටක වලින් කරන්නේ මොකද්ද? අපේ දේහයේ අවයව පටක එකිනෙකට මොනවා කරනවද? සම්බන්ධ කරනවා. සම්බන්ධ කරනවා. සම්බන්ධතාවයක් ඇති කරනවා. ලියමු. සම්බන්ධක කාර්ය. මේ ටික අපි නම් කරන්නේ ආලියන්. දේහයේ විවිධ පටක හා අවයව අතර සම්බන්ධතාවය පවත්වා ගැනීම. දේහයේ විවිධ අවයව සහ පටක අතර සම්බන්ධතාවය පවත්වාගෙන යන සම්බන්ධක පටකවල. සම්බන්ධක පටක. හලෝ. දැන් ආගන්න. ඊට අමතරව මට කියන්න සම්බන්ධක පටකවල තවත් කාර්ය නැද්ද? දැන් අස්ති වලින් කරන්නේ සම්බන්ධ කරන එක විතර. තව මොනවද? සන්ධාරණේ. දැන් මගේ ඇටකට ටික ගැලෙව්වොත්. මම ඍජුවද පුළුවන්ද මෙහෙම ඉන්න? බෑ සන්ධාරණේ. තව ආරක්ෂාවට මේ ඔලුව කොළු කට්ට ඇතුලේ තමයි අපේ වැදගත් මොනවද? මොලේ තියෙන. මොලේ ඔලු කට්ට ඇතුලේ තියෙන ආරක්ෂාවට මේ අපේ හදවත ආරක්ෂා කරන්න මෙතන තියෙනවා. මොකද උඩ තල්ලිකේ අස්තිය. ඒකට ගැහුවොත් පෙනලිය ආරක්ෂා කරන්න මෙහෙම එනවා ඉල ඇට. ඉල කාටිලේජයි අස්ති දෙකෙන් ඇදෙන ඉල ඇට. ඉල ඇට ආරක්ෂාවට වැදගත්. ඊට පස්සේ රුධිරය ගත්තොත් එහෙම රුධිරය ඉන්නවා සුදු රුධිරාණු කියලා જાතියක්. මොකටද වැදගත්? ප්‍රතිශක්තිකරණය. ඉතින් වෙන විවිධ කාර්යයන් තියෙනවා ප්‍රධානම කාර්යයට අමතරව. ඉතින් අපෙන් අහන ඕනේ තවත් කාර්යයක් අහන ඕනේ ඩාලියන්. සන්ධාරණේ සැපවීම. තව ගොඩක් ලියන්න බලන්න ඔතන එකයි ඉඳ තියලා තියෙන්නේ. සන්ධාරණේ. අස්තිතික ගැලෙව්වොත් නිකම්ම නිකම් මස් ගොඩක් විතරයි අපේ ඉතුරු වෙන්නේ. රයිට්. මොනවද? ලිග්නින් නැහැ. ලිග්නින් තියෙන ගස්වල. මෙයා දෙන්නේ කැල්සියම් ෆොස්ෆේට්. රයිට්. ඊළඟට යනවා රුධිර පටකය ගැන ආගන්න.
රුධිර පටකය ගැන මම ඔන්න ඔබට ඉස්සෙල්ලාම කියලා දීලා දීලා ඔක්කොම කියලා දීලා ඊට පස්සේ ලියලා ලිව්වම වැඩේ ඉවරයි. රුධිර පටකේ විතරයි කතා කරන්නේ. අස්ථි පටකේ ගැන ඔබට. දැන් ආගන්න රුධිර පටකේ ගැන මෙච්චරයි කතාව. හරි? හොඳට ආගන්න. ඔයා දන්නව නමේ දිගෙනගෙන තියෙනවා. ආයෙත් ලොකුවට ඉගෙන ගන්න දෙයක් නැහැ මේ. ළමයි ආගන්න. මොකද්ද? ආ. ඉතින් ලියන්න අස්ථි. නිදසුන්. සම්බන්ධක පටක වලට නිදසුන් අස්ථි. කමා කාර්ය අස්ති කමා කාටිලේජ කමා රුධිරය අස්ති කාටිලේජ රුධිරය සම්බන්ධක පටක වලට නිදසුන් රයිට් ආ ගන්න රුධිර පටකය මේ ආන ළමයි රුධිර පටකය ගත්තම රුධිර පටකයේ සෛල තියෙනවා 145ක් වතුර වගේ කොටස තියෙනවා 155ක් අපි එකට කියන්නේ රුධිර ප්ලාස්මය එතකොට මේ රුධිර ප්ලාස්මය තමයි මේකේ පූරකයේ විදිහට වැඩ කරන්නේ පූරකය මේ තියෙන්නේ රතු රුධිරාණු සුදු රුධිරාණු ඔක්කොම මේකේ තමයි තියෙන්නේ මේ කෑල්ල. ලේ අපි තැම්පත් කළා තිබොත් සෛල ටික යටට බහිනවා. එතකොට මේ තියෙන්නේ පූරකය. හැබැයි මේකේ විශේෂත්වය තමයි මේ ශ්‍රාවය වන්නේ රුධිර සෛල මගින් නොවීම. දැන් අස්ථිවල ඔස්ටියෝසයිට් කියලා සෛල තියෙනවා ඒවෙන් තමයි පූරකය හදාගන්නේ. රුධිරේ එහෙම නෙවෙයි රුධිරේ පූරකය හදන්න මේ රතු රුධිරාණු වලින් කිසිම දෙයක් ශ්‍රාව වෙන්නේ නැහැ සුදු රුධිරාණු වලින් කිසිම දෙයක් ශ්‍රාව වෙන්නේ නැහැ. එනම් රුධිරයේ පූරකයේ ශ්‍රාවය කරගන්නේ රුධිර සෛල වලින් නෙමෙයි. එනම් කොහොමද ඒක හැදෙන්නේ? අපි බොන වතුර ඒව එකතු වෙලා තමයි රුධිර පටකය පූරකය නිර්මාණය වෙන්නේ. හරි. ඊළඟට තවත් දෙයක් තමයි රුධිර පටකයේ තියෙන තවත් වැදගත් ලක්ෂණයක් තමයි ගලා යාමේ හැකියාව. වෙන දැන් ළමයි වෙන පටකයකට ගලා යන්න පුළුවන්ද කියන්නේ? අපේ ඇඟේ තියෙන වෙන කිසිදු පටකයකට ගලා යන්න බෑනේ. හැබැයි රුධිරයේ තියෙන පටකයට ගලාගෙන යන්න පුළුවන්. ගලා යාමේ හැකියාව. තව එකක් ඕනම සම්බන්ධක පටකයක තන්තු තියෙන්න ඕන. හැබැයි රුධිර පටකයේ තන්තු හැමතිස්සෙම දකින්න ලැබෙන්නේ නැහැ. කොහොමද දකින්න ලැබෙන්නේ? තුවාලයක් වුණු විතරයි තන්තු හැදෙන්නේ. තන්තු හැදෙන්නේ. ඉතින් මේවා තමයි විශේෂ ලක්ෂණ රුධිර පටකේ. හරි. ඊට පස්සේ රුධිර පටකයේ සෛල වර්ග මොනවද? අපි බලමු සෛල වර්ග. මේ දෙන්නේ මේ මොනවද? රතු රුධිරාණු. මේ මොනවද? සුදු රුධිරාණු. මෙයා බේසොෆිල මතක තියාගන්න වෙනවා. මෙයා ඉයොසිනොෆිල. මේ පාර විභාගෙදී ඕගලන්ට නෙවෙනේ. ඕගලා අවසරදී කොහෙද? ඇව්වා වැඩියෙන්ම සුදු රුධිරාණු වැඩියෙන්ම තියෙන සුදු රුධිරාණු වර්ගය මොකක්ද කියලා දන්නවද? මෙන්න මේ ඊළඟට ඉන්නේ කෙනා නියුට්‍රොෆිල කියන වර්ගය තමයි අපේ ඇඟේ තියෙන වැඩියෙන් ඉන්න සුදු රුධිරාණු වර්ගය නියුට්‍රොෆිල. ඊට පස්සේ තියෙනවා මොනොසයිට ඊට පස්සේ තියෙනවා වසාසයිල. ඉතින් මේවා තමයි අපේ සුදු රුධිරාණු සෙට් එක. ඊට අමතරව තියෙනවා මොනවද? රතු රුධිරාණු තියෙන එක මම මෙතන දාලත් නැහැ. ඔයාගේ එකේ දාන්නත් බැරි වෙලා තියෙනවා අමතක වෙලා තියෙන එක. රයිට්. අපි ලියමු එනම් ගන්න. අනෙක් සම්බන්ධක පටක වලට වඩා රුධිර පටක ඇති විශේෂත්වය කුමක්ද? ඉතාලම කෙටියෙන් මම ලියනවා. ක්ලියර්. රුධිර පටකේ පූරකය. රුධිර පටකේ පූරකය. වරන්ත දාන රුධිර ප්ලාස්මය. රුධිර පටකයේ පූරකය වරණ ඇතුළේ දාන රුධිර ප්ලාස්මය පූරකය කියන්නේ රුධිර ප්ලාස්මය ශ්‍රාවය වන්නේ රුධිර සෛල වලින් නොවීම රුධිර පටකයේ පූරකයේ ශ්‍රාවය කරගන්නේ රුධිර සෛල වලින් නෙමෙයි රුධිර සෛල වලින් නොවීම රයිට් ඊළඟට මේ ටික නම් කරගන්න සුදු රුධිරාණු සෙට් එක බේසොෆිල ඉයොසිනොෆිල නියුට්‍රොෆිල මොනොසයිට වසාසයිල් ඉස්සර නම් මේවා අඳුරට උගන්වන්න තිබුණා දැන් නැහැ ඤස්තිය බෙදලා මේ මොකද මේ කළු පාට තියෙන්නේ මේ ඤස්තිය ඤස්තිය බෙදලා තියෙන ස්වරූපය අනුව මේගොල්ලෝ අඳුන ගන්න ඉස්සර උගන්වන්න තිබුණා දැන් නැහැ ළමයි ඔතන යට ඉඩ තියෙන නිසා මේ රතු රුධිර සෛලිකුත් ඇඳ ගන්නකො මේ ඒකකුත් දාගන්න රතු රුධිරාණු පැත්තෙන් බැලුවම පේන විදිහ ඔය රතු රුධිරාණුක ඇඳ
රතුරුදුරාණු කියලා පෙන්නන. රතුරුදුරාණුව පැත්තෙන් බැලුවම මෙහෙමයි පේන්නේ. උඩින් බැලුවම උඩින් බැලුවොත් මෙන්න මෙහෙම පේනවා නිකන්. ලොසින්දරයක් මේ මැද සිදුරක් නෙමෙයි තියන්නේ. ඇතුළට එබිලා තියෙන්නේ. රතුරුදුරාණු. ගඟ අඳින්න ඕන සයිඩ් view එක අඳින්න පැත්තෙන් පේන. හරි ඊළඟට ආනවා රුධිර පටකේ තන්තු වල පැවැත්ම පැහැදිලි කරන්න රයිට් ලියමු රුධිර පටකේ තන්තු ඇතිවන්නේ රුධිර වහනයක් සිදුවී පවනි රුධිර වහනය වෙනවා කියන්නේ රුධිර එළියට යනවා ගලලා යනවා රුධිර පටකේ තන්තු ඇතිවන්නේ රුධිර වහනයක් වන විටදී පමණි ලේ එළියට යන වෙලාවක ඒක නවත්තන්න විතරයි තන්තු ඇදෙන්නේ. රුධිර වහනයක් සිදුවන විටදී පමණි. රුධිර වහනයක් සිදුවන විටදී පමණි. රයිට්. රුධිර පටකේ කෘත්‍ය කියන්න රුධිර පටකේ ප්‍රධානම කෘත්‍ය මොකක්ද? ප්‍රධානම කාර්ය. ද්‍රව්‍ය පරිවහන ඇඟ පුරා ඒවා මේවා වෛශ්‍රාවි ද්‍රව්‍ය පෝෂක ආරෝම හෝමෝන ඔක්කොම ගෙනියන්නේ කවුද මේ රුධිරයේ තමයි ආ දැන් අපි ලියමු රුධිරයේ පරිවෙනි කාර්යය ලියන්න පරිවහනේ ද්‍රව්‍ය පරිවහන ඇඟ පුරා ද්‍රව්‍ය යාමයා ගින් දාන්නේ රුධිරයේ තමයි ද්‍රව්‍ය පරිවහනේ ඊට පස්සේ දෙවෙනි එක ප්‍රතිශක්තිකරණය අපේ ඇඟට ව්‍යාධි ජනක සුදු ජීවීන් ආවොත් උන් විනාශ කරන්නේ සුදු රුධිරාණු වලින් ප්‍රතිශක්තිකරණය. මෙතන ආරක්ෂාව කියනවා කමන්නේ ප්‍රතිශක්තිකරණය. තුන මොකද්ද? මේක ඔයාලට තේරෙන්නේ නැහැ දැම්ම. සමස්ථිතිය කියලා ලියන්න. සමස්ථිතිය පවත්වාගෙන යන්න. සමස්ථිතිය. සමස්ථිතිය. අහලා තියෙනවද කවුරු හරි දන්නවද සමස්ථිතිය කියන්නේ මොකද්ද? සමස්ථිතිය. හයවෙනි පාඩම අන්තිමට වෙනමම ගණන්න දෙනවා සමස්ථිතිය. නිකන් සරලව පොඩි අයිඩි අපේ ඇඟේ අභ්‍යන්තර පරිසරය නියතව පවත්වා ගැනීම තමයි සමස්ථිතිය කියන්නේ. ඒ කියන්නේ ඇඟේ ලේවල මොනවද? අරිම ෂෝ. දැන් හදන්න මං එනවනේ දැන් කෑම කන්න ටක් ගාලා පුච්චන්න කින් යන්න. රොටි හදා. අදල් තියන්න. හරි. පොයි ජරාවල්ල නේද? චෙච්චක අයියෝ මොනවද? ඔය රොටි නම් මට කන්න බෑ. ආ කනවා කනවා යන්න. ආගන්න මේ සමස්ථිතිය කියන්නේ මොකක්ද දන්නවද? ඇඟේ තියෙන අප් එක ඕගලන්ට දැන් මේ වෙන මුගන්නන් තින්ස මම ඒකට වෙලාව දැන් ගන්නෙ නෑ. නිකන් කිව්වොත් ඇඟේ සරල උදාහරණයක් කිව්වොත් අපේ ඇඟේ තියෙන රුධිරේ සීනි ප්‍රමාණය පාලනය කරන. ලේවල තියෙන සීනි ප්‍රමාණය පාලනය කර නැත්නම් මොකද වෙන්නේ? ඇඟේ තියෙන සෛල වලට ඒක අහිත කරන ලෙස බලපාන. සමස්ථිතිය. ඇඟේ උෂ්ණත්වය පාලනය කරනවා සමස්ථිතිය. ඇඟේ වතුර ප්‍රමාණය පාලනය කරනවා සමස්ථිතිය. ඇඟේ ලේවල pH එකේ පාලනය කරනවා සමස්ථිතිය. ඇඟට හිතකර විදියට ඇඟේ පිසීනි ප්‍රමාණය මේ ඔක්කොම පාලනය කරන එකට මොකද්ද කියන්නේ? සමස්ථිතිය. ඒක වෙන කතන්දරයක්. ඒක වෙනම උගන්වන්න තියෙන ඕගලන්ට 6 වෙනි පාඩමේදී වෙනමම ඒකකයක් යටතේ කොහොමද වෙන්නේ? අඩු වෙන්නේ කොහොමද? වැඩි වෙන්නේ කොහොමද? A to Z තියෙනවා. හරි. රයිට්. ඒක ඉවරයි නේද? දැන් තමයි වැඩේ. විභාගෙදි වැඩිපුරම එන කැල තමයි දැන් ඔන්න අපි යන්නේ පේශි ගැන තමයි ගොඩක් වෙලාවට එන්නේ. පේශි පටකය ගැන. මේ පාඩනුත් ගන්නවා අනිවාර්යෙන්. අනිවාර්යෙන් පාඩම් ගන්නවා. මොකද මේක නිතර නිතර එනවා. ඒකයි. හරි මේ අපේ ඇඟේ තියෙන පේශි ගොඩාක් තියෙනවා ඇඟේ පේශි දැන් මම ඔන්න හොඳට අහගන්න මේක නමේදී උගන්නපු ටිකක් මම ඔබට නැවත මතක් කරනවා මම හිතන ඔබට මතක ඇති පේශි ඇදිලා තියෙන ළමයි මේ ඕනම ඇදිලා තියෙන්නේ පේශි සෛලවලි හරිද
පේශි සෛල. ඉතින් ඒ පේශි සෛල වලට අපි තව නමක් කියනවා පේශි තන්තු කියලාත් කියනවා. ආගන්න ඔය කතා කරන්නතු. පේශි තන්තු. පේශි තන්තු ගොඩක් එකට එක වුණාම තමයි පේශි හැදෙන්නේ. හරිද? එහෙනම් පේශියක තනු මේකකේ තමයි පේශි තන්තු හේවත් පේශි සෛල. හරි? මට කියන්න ඔයගොල්ලෝ ඉගෙනගෙන තියනවා මේක නාමයේදී. පේශි තන්තුවක පේශි සෛලයේ ලක්ෂණ මොනවාද? පේශි තන්තුවක් මොනවා වෙන්න පුළුවන්ද? ඇදෙන්න පුළුවන්. ඒ වගේම සංකෝචනය වෙන්නත් පුළුවන්. ඒ වගේම ඇදිලා හෝ සංකෝචන වුණාට පස්සේ පෙරතත්වයට එන්නත් පුළුවන්. පේශියක ලක්ෂණ මොනවද? පේශි තන්තුවකට ඊල් වීම ඊල් වෙන්න පුළුවන්. කියන්නේ එයාගේ සාමාන්‍ය සයිස් එක සෙන්ටිමීටර් 5යි නම් එයාට සෙන්ටිමීටර් 6ක් වෙන්න පුළුවන්. ඇදෙන්න පුළුවන්. එහෙම නැත්නම් සංකෝචනය වෙන්න පුළුවන්. එයාගේ සාමාන්‍ය සයිස් එක 5යි නම් එයාගේ 3 විතර වෙනකන් සංකෝචනය වෙන්න පුළුවන්. ඇදුනම හරි සංකෝචනය වුණාම හරි නැවත පෙරතත්වයට පහට එන්නත් පුළුවන්. ඔක තමයි පේශි තන්තුවක විශේෂ ලක්ෂණ. ඇදෙන්න පුළුවන් සංකෝචනය වෙන්න පුළුවන්. ඇදිලා හෝ සංකෝචන වුණාට පස්සේ ආයෙ හිටපු තත්ත්වයට එන්නත් පුළුවන්. හරිද? ඉතින් මේ පේශි තන්තු වල ස්වභාවය හා කාර්ය අනුව අපේ ඇඟේ පේශි පටකය කොටස් තුනකට බෙදෙනවා. එකක් තමයි ළමයි සිනිඳු පේශි. හොඳට අහගන්න මේක නම් ඕනෙමයි. අනිත් ඒවා ඕනේ නැහැ කියන නෙවෙයි. මේකෙන් තමයි වැඩිම ප්‍රශ්නේ ඉන්නේ. සිනිඳු පේශි. අනිත් එක තමයි ළමයි කංකාල පේශි. දැන් මේ ඔබ දකින්න කංකාල පේශි. මේ ඔක්කොම සියල්ලම කංකාල. අනිත් ඒවා තමයි හෘත් පේශි. ඒක නම් ඉතින් අහන්න දෙයක් නැහැ. හෘත් පේශි කොහෙද තියෙන්නේ? අදවතේනේ වෙන කොහෙවත් තියෙන්න බෑනේ. හෘත් පේශි පැහැදිලි. හෘත් පේශි අදවතේ තියෙන. එතකොට පේශි වර්ග කීයද ළමයි? 3යි. සිනිඳු පේශි, කංකාල පේශි, හෘත් පේශි. සිනිඳු පේශි ඔබ දකින්නේ කංකාල පේශි. කංකාල පද්ධතිය කියන්නේ අපේ ඇඟේ මොකද කංකාල පද්ධතිය අපේ ඇඟේ ඇටකටු ටිකට කියන්නේ කංකාල පද්ධතිය. එතකොට මේ ඇටකටු වල එල්ලීලා තියෙන අරේම්බෙන් අයවිලා තියෙන පේශි ටික තමයි මොනවද කියන්නේ? කංකාල පේශි. ඒවා අපිට හිතාමතා පාලනය කරන්න පුළුවන්. දැන් මට අත උස්සන්න ඕනොත් මම උස්සන්න පුළුවන්. පණිවිඩය දුන්නු ගමන් ටුෂ් ගාලා වැඩ කරනවා. මට හිතාමතා පාලනය කරන්න පුළුවන්. හැබැයි මේ හෘදේ පේශි හිතාමතා පාලනය කරන්න පුළුවන්ද? දැන් ඔබට පුළුවන් හිතලා දැන් හෘදේ පොඩ්ඩක් ස්පීඩ් එක අඩු කරනවා. නැත්තම් මම වැඩි කරනවා. පුළුවන්ද කන්ට්‍රෝල් කරන්න? පුළුවන්ද කන්ට්‍රෝල් කරන්න? කන්ට්‍රෝල් කරන්න බෑ. සිනිඳු පේශි. කොහෙද සිනිඳු පේශි තියෙන්නේ? එක තැනක් කියන්න. ආර ආර්ජින පද්ධතිය මේ කටේ ඉඳලා මේ ඇතුළට ගියාම ඔක්කොම මේ බට උදේ දක්වාම සිනිඳු පේශි තියෙන්නේ. පුළුවන්ද පාලනය කරන්න හිතාමතා? ඔබට පුළුවන්ද කෑම කෑම දැන් ආමාශය පොඩ්ඩක් අඹරනවා. දැන් කුඩාන්ත්‍රය පොඩ්ඩක් තල්ලු කරනවා. හිතාමතා කරන්න පුළුවන්? හිතාමතා කරන්න බෑ. මේ රුධිරකේශ නාලිකාවල තියෙනවා සිනිඳු පේශි. හිතාමතා මේක ලොකු පොඩි කරන්න පුළුවන්ද ඔබට? බෑ. එහෙනම් තේරුම් ගන්න මේ පේශි වර්ග තුනක් තමයි පේශි හිතාමතා පාලනය කරන්න බෑ. පාලනය කරන්න කංකාල පේශි හිතාමතා පාලනය කරන්න පුළුවන්. කංකාල පේශි තමයි මේ ඔබ දකින මේ මුළු ඇඟ පුරාම මේ වැඩිම තියෙන ඒවා. කංකාල පේශි. එක එක පේශි හොඳයි අපි ගමු. මෙතන තියෙන පොඩි සටහන බලමු කියවන්න. මිනිස් දේහයේ ගොඩනැගීටි පටකතුරෙන් ප්‍රධාන පටක වර්ගය ලෙස පේශි පටකය දැක්විය හැකිය. පේශි පටකය පේශි සෛලයේවත් පේශි තන්තු වලින් සමන්විත වේ. පේශි තන්තු සංකෝචනය ඊළුවීමේ හැකියාවෙන් යුක්තයි. මම කිව්වා අපිච්ඡද පටකමෙන් නොව පේශි පටකයට මනා රුධිර සැපයුමක් තියෙන වැඩ කරන්න ඔක්සිජන් එපේ. මෙම රුධිර සැපයුම මගින් පේශි පටකයට ඉතා ඉක්මනින් ඔක්සිජන් හා පෝෂක ද්‍රව්‍ය සැපයීම සිදු කළා ක්‍රියාකාරී වෙනවා. සමායෝජනයේදී ප්‍රතිචාර දැක්වීම සඳහා කාරකයක් ලෙසත් ක්‍රියා කරනවා. මොකද්ද සමායෝජනය? ඔබට පොඩි පන්ති වල මතක ඇති අපි යම් කිසි දෙයකට ප්‍රතිචාර දක්වන්න උදව් වෙන අවයවයට මොකද්ද කියන්නේ? කාරක අවයවය. මට කියන්න බලන්න මතක නම් කාරක අවයවය දෙකයි තියෙන්නේ අපි. එකක් පේශි අනිත් එක. අපි ඕනම දෙයකට ප්‍රතිචාර දක්වන්නේ එක්ක චලනයකින්. එහෙම නැත්තම් ශ්‍රාවයකින්. මොකද්ද ශ්‍රාවයට කියන්නේ? ශ්‍රාවය කරන්නේ මොනවද අපි ඇඟේ තියෙන්නේ? යම් කිසි දෙයක් ශ්‍රාවය වෙන්නේ මොනවයින්ද අපි ඇඟේ? ග්‍රන්ථිවලින්. ග්‍රන්ථි. හරි. ඔය දෙකනේ තියෙන්නේ. රයිට්. එහෙනම් දැන් වැඩේ පටන් ගමු ඈ. සිඳු පේශි වලට යමු එහෙනම් ඈ. එකින් එක අනිවාර්යෙන් මේක කටපාඩම් ගන්න ඔක්කොගෙම. ඉන්නේ 20ක්ද 20 ගානක්ද ඔය දින්නවනේ. නෑ නෑ ඉච්චර නෑනේ. 1 3 4 5 6 7 9 10 11 12 13 14 15 16 17 18 19 20. හරි. පේශි පටකයේ කෘත්‍ය. ඒව ඕන්නේ. මෙන්න අපේ පට ඇඟේ තියෙන පේශි වර්ග තුන. ආලියන්. පේශි පටකයේ වර්ග ආලියන්. සිනිඳු පේශි, කංකාල පේශි, හෘත් පේශි. අපේ ඇඟ හැදිලා තියෙන පේශි වර්ග තුනක් තියෙනවා. සිනිඳු පේශි,
කංකාල පේශි හත් පේශි. සිනිඳු පේශි කංකාල පේශි හත් පේශි. අපි ඉස්සෙල්ලාම කතා කරන්න යන්නේ සිනිඳු පේශි ගැන. සිනිඳු පේශි ස්මූත් මාසල්ස් කියලා දාලා තියෙන මොනවද? සිනිඳු පේශි පටකය සෑදී ඇත්තේ සිනිඳු පේශි ශෛලවලින්. මෙම පේශි පටකය අවයව පටක අවයව පිටිවල පීඨා ඇත. සමහර අවයවවල පිටිවල පීඨලා තියෙනවා. එහෙනම් මේ තියෙන ඒක උදාහරණ සිනිඳු පේශි වලට යන් තියෙන තැන් නාලිය මාර් මාර්ගයේ පිටි. ඊටමතා පාලනය කරන්න බෑනේ. හැබැයි ඇතුලෙන් ඔටෝමැටිකලි පාලනය වෙන ඕන වෙලාවට තල්ලු වෙනවා චලනය වෙනවා ඒවා අපි දන්නේ අපේ අනුදැනුමින් තොරවයි වැඩේ වෙන්නේ ඈ ආහාර මාර්ගයේ බිත්ති දෙක මේ දින ආහාර මාර්ගයේ බිත්තියක් ඇතරු මේ ඇඳපු රූපසටහනක් ඒකේ ඔයගලට දකින්න පුළුවන් මේ බලන්න මේ මසල්ස් කියන්නේ මොනවද පේශි මේ ලොන්ජිටියුඩිනල් මසල්ස් කියලා දාලා තියෙනවා මසල් ලේයර් එක සර්කියුලර් මසල්ස් කියලා දාලා තියෙනවා මසල් ලේයර් එක එතකොට මේ මාංශ පේශි වලින් කෑම යනකොට ඒවා තල්ලු කරන ඒවා අඹරන ඒවා කරන්න පුළුවන් ආහාර මාර්ගයේ අපිට බෑ කන්ට්‍රෝල් කරන්න නමුත් ඇඟේ වෙනම ඔටෝමැටික් සිස්ටම් එකක් තියෙනවා ඒකෙන් අවශ්‍ය පරිදි ලොකු කරනවා පොඩි කරනවා ඒවා කරන්න පුළුවන් මේ තියෙන්නේ රුධිර මේ තියෙන්නේ ආකක් කියන්නේ ධමනියක් අපිට පේනවා ස්මූත් මසල්ස් කියලා මෙතන ගාලා තියෙනවා මේ ධමනියේ මැද තියෙනවා සිඳු පේශි ස්තරයක් ඒකට පුළුවන් මේක ලොකු කරන්න පුළුවන් කුඩා කරන්න පුළුවන් මේවා කරන්න පුළුවන් හරි මුත්‍රාශය මුත්‍ර මාර්ග බිත්තියේ මේවා කරන්න බෑ තමයි දැන් පුළුවන් මුත්‍රාශයේ පොඩි කාලේ ළමයිට මට කියන්න මුත්‍රා කරන්න කන්ට්‍රෝල්ද අන්කන්ට්‍රෝල්ද ඔහේ ඇරලා දානවනේ හිටපු තැන ඔහේ වැක්කෙරනවා හැබැයි කාලයත් එක්ක එක පාලනය කරනවා මුල්ම කාලේ පාලනය කරන්න බෑ ළම සින්දු පේශි තියෙන තාමත් තියෙන සින්දු පේශි තමයි අපි කාලයත් එක්ක අපි ඒක අපේ ග්‍රහණයට ගන්නවා අපි කියනවා ළමයට ලැජ්ජාව වගේ දේවල් අපි කියනවා චී පුතා අයියෝ එහෙම කියලා උගේ ඔළුවට දානවා මේක කරන්න හොඳ නෑ කියලා එතකොට ඒක ඒක කන්ට්‍රෝල් කරගන්න පුළුවන් වෙනවා පැහැදිලි ඔබට කියන කාරණේ. නමුත් පොඩි කාලේ කන්ට්‍රෝල් කරන්න බෑ. හරි. ඔහි ඇරලා දානවනේ ආ. ඊට පස්සේ මේ තියෙන මුත්‍රාශයේ බිත්තිය මේ තියෙන මේ ඔබට පේනවා මුත්‍රාශයේ මේ තියෙන මුත්‍රාශයේ ලොකු බිත්තිය එකේ මාංශ පේශි ස්තරය තමයි මේ තියෙන්නේ. මේ තියෙන මසල්ස් කියලා ගන්න. මාංශ. හරි. තව එකක් තියෙනවා ගර්භාෂයේ බිත්තිය. ගර්භාෂයේ ඔයගෙන ඉන්නෝනේ කරලානේ තියෙන්නේ ප්‍රජනක පද්ධතියනේ. මට කියන්න බලන්න ස්තර තුන හරි පෙරිමෙට්‍රියම මයෝමෙට්‍රියම එන්ඩෝමෙට්‍රියම කොහෙද සිඳු පේශි තියෙන්නේ පෙරිද මයෝද එන්ඩෝද ආ මතක නැහැනේ මයෝමෙට්‍රියම මේ දාරිය තමයි පේශි තියෙන්නේ මොකටද පේශි තියෙන්නේ මොකටද පේශි තියෙන්නේ ගර්භාෂයේ ළමයා එළියට දාන්න ළමයා දවස් කීයක් හැදෙනවද? සති කීයක් හැදෙනවද ළමෙක් බඩ ඇතුලේ? සති කීයක් හැදෙනවද? සති 48ක් ළමෙක් ඉන්න බඩ ඇතුලේ. අම්මා මැරේ 48ක් කියත්. කීයද? නේ අම්මව දැන් පාඩම කරලා තියවරයි. සති 28යි. සති දෙකේ ළමෙක් හැදෙනවද බැරිද? සති කී සති 40යි දවස් 280යි සති 40යි සති 40ෙන් බබා එළියට එනවා ඊට කලින් ගන්නත් පුළුවන් 36ෙන් ගන්න පුළුවන් 20 ගණන් වලිනුත් ගන්නවා විශේෂ තත්ත්වය යටතේ එතනද 40න් පස්සේ සමහර අවස්ථා ඇති මං අහලා නැහැ සාමාන්‍යයෙන් උපරිම 40 තමයි එහෙම වෙන්නත් බැරි නෑ ඉතින් සාමාන්‍යයෙන් ඉතින් අර කාන්නේනකොට ඩොග් ගාලා ගන්නවා ඉතින් ළමයා ඕ නැත්තම් ඕ අනවශ්‍ය විදියට වර්ධනය වෙනනේ නැත්තම් කොහොමද ළමයි සති 40 වෙනකොට අර වෝටර් බෑග් එක කියන එක මොකද වෙන්නේ කඩනවා එකේ වතුර ගල්ලා කොහමත් උස්සයි යන්න වෙනවා ඉතින් හොස්පිටල් එක ගන්න වෙනවා හරි ආ ගන්න දැන් එතකොට ළමයා එළියට තල්ලු කරන්න මොකක්ද ඕනේ අර සින්දු පේශි ස්තරේ මේව තල්ලු කරනවා ආයි රිලැක්ස් කරනවා ආයි තල්ලු කරනවා මේම කළා ළමයා එළියට දානවා ඇඟේ ඒකට වෙනම හෝමෝන එකක් තියෙනවා ඔක්සිටොසින් කියලා ඒ හෝමෝන එක ගියාට පස්සේ එයා මොකද කරන්නේ අදා දැන් ස්වභාවිකව දැන් නම් ළමයි
පබේ කම්බෙනකොට ඒ අදාළ ඉන්ජෙක්ෂන් ගාලා ඕන කරන විදිහට ළමයාව ගන්නවා. සින්ටෝ කියලා ජාතියක් තියෙනවා, ඒක ගාලා කොහොමාරි මේ ළමයාව එළියට ගන්නවා. දැන් ඉස්සර සින්ටෝ තිබුණාද? ඔව තිබුණාද? නෑනේ. ළමයි ආවේ නැද්ද? ආවනේ. කොහොමද? ස්වභාවික ක්‍රියාවලියෙන් තමයි. ගර්භාෂයේ පිටි තල්ලු කරනවා. ඕනේ ඈ. නැත්තම් ළමයාව ගන්න ටිකක් අමාරුයි. නැත්තම් ඉතින් මොකක් කරන්න? ළමයා සිසේරියන්. අඩ කැපුවා. කැපුවා ගත්තා. හරි. සිංදු පේශි. හැබැයි මේ දැන් ගර්භාෂයේ බිත්ති පුළුවන්ද ඕගොල්ලන්ට? තියෙනවද දැන් ඕගොල්ලන්ට? පුළුවන්ද හිතාමතා පාලනය කරන්න පුළුවන්? පුළුවන්? අපිට දන්නේ නැහැ. පාලනය කරන්න බෑ. හිතාමතා පාලනය. හරි. හරි. වැඩේ ඉවරයි. දැන් ඔන්න මේ ටික තමයි මම පාඩම් ගන්නෙ. විභාගෙටත් එන්නේ මෙන්න මේ කොටස. සින්දු පේශි තියෙන තැන් ටික ලිව්වනේ දැන් නේද? සින්දු පේශි වල ලක්ෂණ ටික තමයි පුතාලා ඕනෙම. දැන් ඕනේ මට. දැන් ඕනේ. අනිවාර්යෙන් මම ගන්න. හරි. කොච්චර වෙලා ගියත් ගන්නවා. මෙතන ඉන්න ළමයි 20ෙම ගන්නවා. ආ ගන්න ලක්ෂණ ටික. අපි ඉස්සෙල්ලා රූපයකට යන්. මෙන්. ළමයි මේ සින්දු පේශි සෛල මේ තියෙන සින්දු පේශි සෛල හොඳට අහගන්න. ඒවා තර්කු රූපී නිකම් මේම දිගටි හැඩයක් තියෙන මේ තර්කු රූපී කියලා මේ හැඩයට කියන්නේ තර්කුවක් වගේ තන්තුවක් වගේ ඈ තර්කු රූපී ඒවා මේවා ඒක ඤස්තිකයි එක සෛලයට එක ඤස්තියයි එක සෛලයට එක ඤස්තියයි එක සෛලයට එක ඤස්තියයි අරුණු දෙකක් එතන මෙවරයි සෛල වල හැඩේ මොකද්ද තර්කු රූපී මොන රූපීද තර්කු රූපී එක සෛලයට එක එක ඤස්තියයි කියන්නේ ඒක ඤස්තිකයි මේගොල්ල මොන ඤස්තිකයිද ඒක ඤස්තිකයි ඊළඟට ළමයි මේගොල්ලන්ගේ වෛරම් මුකුත් නැහැ මෙම වෛරමක් දකින් ලැබෙන්නේ නැහැ පාට ලා පාට තද පාට වෛරම් දකින් ලැබෙන්නේ නැහැ අනිත් ඒවයි එහෙම වෛරමක් තියෙනවා හරිද මේ වෛරමක් තියෙන මේ වෛරමට අපි කියනවා විලේක කියලා මොනවද විලේක එතකොට විලේක දැරීම විලේක දැරීම මේ සෛල විලේක දරන්නේ නැත විලේක නැත නිර්විලිකිතයි නිර්විලිකිතයි ඉරිකිත නිර්විලිකිතයි ඒ කියන්නේ විලේක නැහැ විලේක නැහැ හැබැයි අපි කංකාල පේශි ගත්තොත් විලේක තියෙනවා මේකේ විලේක නැහැ ඊළඟ ළමයි මේගොල්ලෝ ගත්තොත් එම අනිජ්ජානුගයි ආගන්න අනිජ්ජානුගයි මොකද අනිජ්ජානුගයි කියන්නේ හිතාමතා පාලනය බෑ. හිතාමතා පාලනය කරන්න පුළුවන් නම් ඒකට කියන්නේ මොකද්ද? ඉච්ඡානුගයි. ඉච්ඡානුග අනිච්ඡානුග. නුග නුග. හරිද? අනිච්ඡානුකයි හිතාමතා පාලනය කරන්න ටික පාඩම් කරන්න ඈ. ආ. ඊළඟට මේ සෛල ශාකණය වෙලා නැහැ. මේ සෛල මෙම දෙකට බෙදිලා ඒව මුකුත් වෙලා නැහැ. ශාකණය වෙලා නැහැ. පස්තුයි විඩාවට පත් වෙන්නේ කවුද කංකාල පේච් මේ අතේ තියෙන දැන් මේ අපේ තියෙන මේ ඇඟ නිර්මාණය ලැබෙන මේ ඇඟට හැඩයක් ලැබිලා තියෙන කංකාල පේශි වලින් මේවා විඩාවට පත් වෙනවා මම ළමයිට ওই දඬුවම් දෙනකොට එම එන්නේ ඒවෙන් තමයි කොහොමද කවුරු හරි අරද්දක් කරොත් ඉතින් ගහන්නත් බෑනේ මානව හිමිකම් නැහැ නේද එතකොට කරන්නේ ආ මෙහෙ හරි කියලා පොතක් මාක් හරි දීලා ආව කුස්සන් ඉඳන් මේම උස්සන් ඉඳන් පොතක් දෙලු සංගින්න කියලා. පුළුවන් දුස්සංගි. දවබ කියයි පුළුවන් කියලා. පීඩියට යන්න පුළුවන්. බෑ. ටික වෙලාවක් යනකොට මේ වින්නකොට මේ වෙනවා. උස්ස පිය කිව මොන. ආයි ටික වෙලාවක් යනකොට ඇයි මේ මෙහෙම මෙහෙම වෙන්නේ? පිටාවටපත් වෙන මේවා එහෙම තියන් ඉන්න බෑ. තේරුණා? ඉතින් තග දාලා උස්සන් තියාගෙන ඉන්න පීඩියට එකම උස්සන් ඉන්න කියලා කියනවා. ඒතර අමාරුයි මේ අත්වලට. ඊට පස්සේ මේම කර කර ඉන්නවා. ආයි වැරද්ද කරන්න. හරිද? ඔය වගේ ඉතින් ළමයිට දඬුවම් දෙන ක්‍රම තියෙනවා මොනවාද සින්දු පේශි ඇත් හොඳට පේන්නේ නැහැ නමුත් මේම තර්ක රූපී මේ තියෙන ඤස්ති තමයි මේ පේන්නේ තර්ක රූපී ඤස්ති එකට එක කොටක් එකට එකව වෙලා ඇදිච්ච සින්දු ඤස්ති මේ තියෙන්නේ සෛල එකට එකට බැඳිලා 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 බැඳිලා
එකින් එක ලියනවා එකින් එක පාඩම් ගන්නවා ආ සින්දු පේටි වල ලක්ෂණ ලියන මේවා තර්ක රූපී හැඩති සෛල වලින් සෑදී ඇත තර්ක රූපී හැඩති තර්ක රූපී අවංකවම පාඩම් කරන දැන් අවංකව වැඩේට සෙට් වෙන්න ඕනේ ඈ අවංකව තර්ක රූපී හැඩති සෛල වලින් සෑදී ඇත තර්ක රූපී හැඩති සෛල වලින් සෑදී ඇත තර්ක රූපී ඈ දැන් ලියනකොටම ලියලා ඉවර වෙලා වඩපිට පිළ ගන්න මේ වැල් වල් බයිලා නෙවෙයි සෝරි වැල් බයිලා ගන්න යන්න එපා පාඩම් කරන්න ආ ඊළඟ එක ශාකණය වී නොමැත බෙදිලා නැහැ සෛලේ සෛල විටම තනි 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 සෛල තියෙන ශාකණය වෙලා නැහැ ශාකණය වෙලා නැහැ බෙදිලා නැහැ සෛලේ සෛල සෛල එකට බෙදිලා තියෙනවා මිස බෙදිලා නැහැ ශාකණය වී නොමැත දැන් කරුණු දෙකයි තර්ක රූපී ශාකණය වෙලා නැහැ ශාකණය වී නොමැත ඊළඟ සෛල ඒක ඤස්තික වේ එක සෛලයකට එක ඤස්තිය බැගින් තියෙනවා සෛල ඒක ඤස්තික වේ අප සෛලයකටම ඤස්ති ඤස්තිය තියෙනවා ඒක අපි කියන්නේ ඒක ඤස්තිකයි කියලා ශාකණය වෙලා නැහැ ඒක ඤස්තිකයි ශාකණය වෙලා නැහැ ශාකණය වෙලා තියෙනවා කියන මොතේ මම බෙදිලා තියෙන එක බෙදිලා නැහැ මේ සෛලයේ බෙදෙන්නේ නැහැ ඊළඟ සෛලයේ මැදේ ඤස්තිය පීඨා ඇත මැද තියෙනවා ඤස්තිය පරයන්තේ නෙවෙයි ගලිම මැද තමයි ඤස්තිය තියෙන්නේ සෛලයේ මැදේ ඤස්තිය පීඨා ඇත සෛලයේ මැද ඔය දැන් වැදගත් මං කියවන මේ ඔබ අපි ඉගෙන ගන්න පටක වලින් වැදගත්ම පටකේ තමයි සින්දු පේජ් පටක ගොඩක් වෙලාවට ඉන්න ඉඩකට ගොඩක්ම තියෙන තැනක් තමයි මේ සින්දු පේජ් නෝ සෝරි පේජ් පටකේ මේ සමස්ත පේජ් පටකේ හොඳින් අධ්‍යයනය කරලා තියෙන්න ඕන ඊළඟ එක හරස් විලේක නොදරයි හරස් අතර පාට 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 තද පාට රා පාට ප්‍රදේශ දක් ලැබෙන්නේ නැහැ ඉතින් අපි මේකට තවත් නමක් කියනවා නිර්විලිකිතයි කියලා ඒකත් ලියා ගන්න නිර්විලිකිතයි නිර් විලිකිතයි විලිකිත නැහැ විලිකිත කියන්නේ එක මම තව ඊළඟ එකේ පෙන්වන්න අපිට මේ පාඩ පාඩ බෑන්ඩ්ස් එක නැත්නම් අද පාඩ බෑන්ඩ් මේ මේ මොකද්ද කලාප ලා පාඩ කලාප ආයත අද පාඩ කලාප තිර මේක එහෙම දකින් ලැබෙන්නේ නැහැ ඊළඟ ඉක්මනින් විඩාවටපත් නොවේ ඉක්මනින් විඩාවටපත් වෙන්නේ නැහැ ළමයි ඉක්මනින් විඩාවටපත් නොවේ ඊළඟ අනිජ්ජානුගව ක්‍රියා කරයි ඒ කියන්නේ හිතාමතා කරන්න බෑ අපිට ඕන ඕන විදියට සින්දු පේශි අපිට පාලනය කරන්න බෑ අනිජ්ජානුගව ක්‍රියා කරයි දැන් යට රූපයක් අඳින්න තියෙනවා හරිද මේක රූපයක් අඳිනවනේ මම රූපය අඳිනා ඊට පස්සේ ඔබ අඳින්න මෙන්න රූපය මේම සින්දු පේශි එකයි එක සෛලයයි ඒකට බද්ධ වෙච්ච තව සෛලයයි ඒකට බද්ධ වෙච්ච තව සෛලයයි ආ මේම අඳි මේ තියෙන ඤස්තිය ඤස්තිය මේ තියෙන තර්ක රූපී සෛල අඳ ගන්න හොඳට පේන අඳ ගන්න ලොකුවට ඇඳලා දැන් මට ඔය කරුණු ටික පාඩම් කරලා ඕනේ දැන් සෑම ළමයෙක්ම ගන්න අතරින් පතර නෙවෙයි හැම ළමයෙක්ම ගන්න
මේකලරි පටන් ගමු. කියන්න සින්දු පේශියෝ ලක්ෂණ. මොන? තර්ක රූපී. තර්ක නෙවෙයි. තර්ක. අනිජ්ජානුග එන්න ඕ මේකගේ තර්ක රූපිය අනිජ්ජානුග අයපේ බයකේ මොකද්ද විඩාවට පත් වෙන්නේ නෑ ඉක්මන් මේ කිව්ව චාකනේ නම් කොහෙද යන්නේ කොහෙද යන්නේ කොහෙද යන්නේ යන පල්ලයට යන්න ආකිය ශාකනේ මොකද අනිජ්ජානුක කිය අනිජ්ජානුක අනිවිජ්ජාන මේ මොනවද අනිවිජ්ජා කොහොමද ලියපු එක අනිජ්ජානුක අනිජ්ජානුක පොඩ මේ එතන මුකේ මේ මේ ළඟට ගිහිල්ලා ඉවත් වෙන්න සද්දේ අයියෙන් කියත් අයි චාරු හරි යම් තරු මොකද ඇටේ හරි අරස් එක කරයි
අනිජානුග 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 නුග ආ කවුද අනිජානුග හරියට කියන්න ඕනේ අනිජානුග ඊචිත පුළුවන් ටික කියන්න බලන්න පුළුවන් ටික කියන්න ඔව් ඒ ඔහොම බෑනේ ඉතින් අවදාවත් පාඩම් දෙන්න පුළුවන් ටිකවත් කියන්න දැන් කිව්වේ ඉස්සෙල්ලා එකක්වත් එකක්වත් තුනක්වත් අඩුම තරම් බෑ ඒකනේ වැඩි ඉතින් ඒක වැඩක් නැහැ එහෙනම් පන්ති එකේ තේරෙ මොකුත් නැව පාඩම් හිටි මොකක්ද තේරුම වෙතු සයිල එකක් විතරද? ආ ඒක න්‍යෂ්ටික සයිල එක සයිලෙට එක න්‍යෂ්ටියයි. හා. අනිජානුග කියන්නේ. ආ. අනිජානුග කියන් කියන් ආ අනිජානුගතයි නෙමෙයි මොනවද ඒ අනිජානු අනිජානුගව ක්‍රියා කරයි ශාකණය වී නොමැත හොඳයි. හරි. හරි නේද හැමෝගෙම ගත්තනේ අපි? ඔයගෙන් ගත්තද? හරි. දැන් යමු කංකාල පේශි දැන් කතාව නවත්වන්න. කංකාල පේශි ඉගෙන ගන්නයි යන්නේ. දැන් මෙතන දාලා තියෙනවා කංකාල පේශි පටකේ සෑදී ඇත්තේ කංකාල පේශි සෛලවලින්. දැන් ඔයගොල්ලෝ කියන්නේ සින්දු පේශි සෛලයක් තරුක රූපී නේද? දැක්කනේ හැඩේ. හැබැයි කංකාල පේශි සෛලයක් හරියට බිම බටයක් වගේ. සිලින්ඩර් ආකාරයි දිගටි. හරිද? ඊට පස්සේ මේක කියන කංකාල පේශි පෘෂ්ඨවංශී සංචරණය සහ චලනය සඳහා දායකයි. හරිද? කංකාල පේශි කොහෙද තියෙන්නේ? මූණ පුරාම තියෙන මොනවාද? කංකාල පේශි අපිට හැඟීම් ප්‍රකාශ කරා. අපි රෞද්‍ර බව නේද අපි අපි කිණ්ඩියට පොඩි hinaවක් දාන්න පුළුවන් අපිට පැණි මූණ කියලා දන්නවනේ ඒ වගේ ඒවා ඊට පස්සේ මේ මොනවාද සිනහව සතුට මේ ගොඩක් දේවල් මූණෙන් පෙන්වන්න පුළුවන් මූණෙන් පෙන්වන්න පුළුවන් නේද මූණෙන් පෙන්වන්න පුළුවන් මොනවාද හිතාමතා පාලනය කරන්න පුළුවන් අපිට මොකද ඕකල සරබා ආ ඊට පස්සේ අතේ මොනවද තියෙන්නේ ගාත්‍රාවල මොනවද තියෙන්නේ මේ මොනවාද කංකාල පේශි ඉතාමත අතපය පාදවල මොනවද තියෙන්නේ කංකාල පේශි බඩේ තියෙනවද කංකාල පේශි ඔව් බඩේ තියෙනවා කංකාල පේශි අපිට ඉතාමත බඩ ස්පාත් කරන්න පුළුවන් කංකාල පේශි ඉතින් මේ ළමයි මෙයන් අපේ ඇඟ ඇත්තටම මේ හැඩය අපිට මේ ඇඟට මේම හැඩයක් ඇවිල්ලා තියෙන මොන පේශි නිසාද කංකාල පේශි නිසා මේ කංකාල පේශි ලස්සනට හදාගත්තොත් ඇඟ හරීම හැඩයි මගේ වගේ වෙන්න නැත්තා නේද හරි ආ මම හිතාගෙන ඉන්න මේ දේනේ මේ පේනවනේ
මේ බාහිරින් පේන තියෙන ඔක්කොම මොනවද? කංකාල පේශි. අපේ ඉන්නවා කවුද? අපේ ඉන්නවා කවුද එක්කෙනෙක්? මොන අයියාද? ලූසන් අයියා. නේද මේ ළඟදී ගියේ? මේ මා අදලා තියෙන මාංශ පේශි තමයි. ඒ යාගේ පිම්බිලා පිම්බිලා ඉන්නේ ඔක්කොම මොනවද? කංකාල පේශි. අපේ ඒති පිම්බෙන්න දෙයක් නැහැ. හරි. මේ දින මේ ආගන් දැන් ඇටි ඇටි ළමයි මේ ආගන් මේ මෙතන කංකාල පේශි ගත්තම කංකාල පේශියක් අපේ අස්ති වලට තමයි අනේ හැම තිස්සෙම කංකාල පේශි තියෙන්නේ අපේ ඇටකටු වලට හයි වෙලා. එතකොට මේ අස්ති වලට හයි වෙන තැන මේ සුදු පාට කොටසක් තියෙනවා බන්ධනී කියලා. ටෙන්ඩන් කියලා මේ තියෙන්නේ. එතකොට මේ මේකෙන් තමයි ළමයි මේක අස්තියට හයි වෙන්නේ. මේ පැත්තෙත් මේ මෙතනත් එහෙමයි මේ අස්ති වලට හයි වෙලා තියෙන්නේ කෙලින්ම මාංශ පේශිය ඇවිල්ලා මෙන්න මේ බන්ධනී කියලා මේ සුදු පාට වගේ කොටසක් තියෙන එකෙන් තමයි සෙට් වෙන්නේ හරිද රයිට් කංකාල පේශි තිබෙන තැන් හා අපි ලියමු ද්විශීර්ෂ පේශිය ලියන්න තියෙන තැන් යහන් ද්විශීර්ෂ පේශිය නමේ දිගනද තියෙනවා මතකද කොහෙද තියෙන්නේ මෙතන මේ තියෙන මේ අලගෙඩියක් වගේ ඔයගොල්ලන්ගේ අපිට නෑ ලොකුවට ඔය වේට් ලිෆ්ටින් කරන අයගේ මේක හොඳට තියෙනවා මේ සිලින්ඩර් ආකාරව සමහර අයගෙ මෙහෙම තියෙනවා යටින් මෙහෙම තියෙනවා අලගෙඩිය වගේ හරි ඊට පස්සේ කකුලේ පේශි යාලියන් කකුලේ පේශි ඊට පස්සේ මුහුණේ පේශි ඊටමතා පාලනය කර හැකි හරිද මේ ඔක්කොම කක්කාල පේශි දීශීෂ පේශිය ත්‍රිශීෂ පේශිය තියෙන අතේ කකුලේ පේශිත ගොඩාක් තියෙනවා මුහුණේ පේශි තියෙනවා බඩෙත් තියෙනවා ඊටමතා පාලනය කරන්න පුළුවන් පේශි ඈ දැන් මේ තියෙන විවිධ හැඟීම් අපිට ප්‍රකාශ කරන්න පුළුවන් මූණේ පේශි වලින් රංගන ශිල්පීන්ට හොඳටම පුළුවන් හරි හරි දැන් ඔන්න ආගන් ළමයි දැන් යන්නේ ඊළඟ සෙට් එක පාඩම් කර මෙයන් මෙයන් මේ කංකාල පේශි ගත්තම මේව ළමයි මෙන්න මෙහෙමයි මේ මේව සිලින්ඩර් ආකාරයි දිගටි බීම බට වගේ මෙහෙම එක පේශි සෛලයක් දිගටි මේ තව එකක් තවත් පේශි ශෛලයක් මේ තියෙන මේ තව එකක් මේ තව එකක් ආගන් මේකේ ළමයි මතු පිටින් දැන් කලින් එකේ ඤස්ටි තිබුණේ ඇතුලෙන්නේ මේකේ තනින් තන ළමයි මෙහෙම ඤස්ටි තියෙනවා එක ශෛලයකට ඤස්ටි එකක් නෙවෙයි ඤස්ටි ගොඩක් තියෙනවා එහෙනම් මට කියන්න මේ ශෛල ඒක ඤස්ටිකද බහුඤස්ටිකද බහු ඤස්ටිකයි ඈ අපේ ඇඟේ අපිට දන්න තියෙන එකම බහු ඤස්ටික ශෛලයේ ඤස්ටි ගොඩක් තියෙන ශෛලයක් තමයි මේ කංකාල පේශි සෛලවල ඤස්ටි මේ සෛල හරි මේ බලන්න මේ එක සෛලයට ඤස්ටි ගොඩයි එක හැබැයි මේ ඤස්ටි තියෙන්නේ පිටින් ඈ ඇතුලෙන් නෙමෙයි මතු පිටින් තියෙන්නේ හරිද මෙතන සෛල තුනක් පෙන්නලා තියෙනවා මේ ඤස්ටි ගොඩයි ඊළඟ ළමයි මේකේ තියනවා ළමයි මේ මම ගන්නම් මේ මන්දිනා මේ ගුඩින් ඈ තද පාට ප්‍රදේශ තියෙනවා ලා පාට ප්‍රදේශ තියෙනවා තද පාට ප්‍රදේශ තියෙනවා ලා පාට ප්‍රදේශ මේ ලා මේ තද පාට ප්‍රදේශ තියෙනවා ලා පාට ප්‍රදේශ තියෙනවා තද පාට ප්‍රදේශ තියෙනවා ලා තද ලා තද ලා මේකෙත් එමය මේ තද පාට ලා පාට ආයි තද පාට ආයි ලා පාට ආයි තද පාට ලා පාට මේ මේ ලා මැද තියෙන්නේ මම අඳින්නේ නැත්තේ ලා තේරුණා මෙන්න මේකට තමයි ළමයි කියන්නේ විලේක කියලා ආගන්න දැන් අපි කිව්වේ සින්දු පෙච්චි වල විලේක නැහැ කියලා දැන් මේකේ මෙහෙම තියෙනවා තද පාට ප්‍රදේශ ලා පාට ප්‍රදේශ තද පාට ලා පාට මෙන්න මේ විදිහට මේ රටාවක් තියෙනවා පැච් එක වෛරමක් තියෙනවා ආ මෙන්න මේකට තමයි අපි කියන්නේ විලේක දරනවායි කියලා කියන්නේ මේකට විලේක හරස් එතකොට අපි මේවට කියන්නේ විලිකිත පේශි කියලා අපි කලින් ඒවට කියවන්නේ නිර්විලිකිතයි කියලා මෙයා විලිකිතයි හරිද විලිකිතයි
ඥාස්ති මේ මොනවද විලේක විලේක ශාකණය වෙලා නැහැ ළමයි තනි බටේ එක දිගට බටේ කොහෙවත්ම ශාකණය වෙලා නැහැ හැබැයි මෙයා විඩාවටපත් වෙනවා දැන් ඔබ ඔබට එක දිගට දිගටම එකම කාර්යය දෙන්න බෑනේ අපිට අපහසු විඩාවටපත් වෙනවා මෙයා ඉතින් මෙයාව ක්‍රියාත්මක වෙන්න ළමයි මොනවාද මයිටොකොන්ඩ්‍රියා වල වශයෙන් මෙයාගේ තුන තියෙනවා හැබැයි විඩාවටපත් වෙනවා හරි ඉච්ඡානුකද අනිච්ඡානුකද ඉච්ඡානුක මේ මේ වචනේ වරද්දලා සමහර අය කියනවා අනිවිච්ඡානුක හේ එහෙම නැහැ මොකද්ද අනිවියන්නක් නැහැනේ අනිවිච්ඡානුකද නැහැ මොනවාද ඉච්ඡානුග ඉච්ඡානුග අනිච්ඡානුග එහෙමයි එන්නේ හරි හරිද ඉතින් මේවා ළමයි හිතාමතා පාලනය කරන්න පුළුවන් ආගන් හිතාමතා පාලනය කරන්න පුළුවන් මෙයාව හරි එහෙනම් දැන් අපි මෙයාව අඳිමු ඉස්සෙල්ලා එයා පැත්ත පෙරලා එයා පැත්ත පෙරලා අඳින්න ඉස්සෙල්ලා ඔය ඊට පස්සේ ලියමු ගොඩක් අඳින්න එපා බට තුනක් විතර අඳින්න තන්තු තුනක් විතර ආ ඉච්ඡානුග කියන්නේ හිතාමතා පාලනය කළ හැකි අනිච්ඡානුග කියන්නේ හිතාමතා පාලනය කළ නොහැකි ඕක අඳිනවා ඉතින් ඔය ඇන්දද ඔය පෑනෙන් හරි අඳින්න ඉතින් පැන්සලක් ගෙනාවේ නැත්තම් ආ ඉතින් මොනවද තව වෙලාව ගන්න පෑ කරා පැන්සලක් ගේන්න නැනේ මේ විභාග ඇයි දැන් මම මේවා ඔබට අන්දන්නේ විශේෂයෙන්ම මේකේ රූප දීලා අහනවා මේ කවුද මෙයා ඉන්නේ කොහෙ තියෙන තැන් මොනවද මෙයාගේ ලක්ෂණ මොනවද කියලා විභාගෙ දිහා අහනවා ඒකයි ඔක ඇන්දෙව්වේ බලන්න විභාග ප්‍රශ්න පත්‍රවල ඇවිල්ලා නැද්ද කියලා මේවේ රූප දීලා අහනවා ඉතින් අනිවාර්යෙන් ඔබ දැනගන්න ඕන රූපේ දැක්කම ආ මේ තම මේක මේ කංකාල පේශි මේක සින්දු පේශි ඒවා දැනගන්න ඕන මේක හර්ත් පේශි කියලා ඔබ දැනගන්න ඕන මම ඇත්ත රූප සටන් කීපිකුත් පෙන්වන්නම් ඉවරද ඇඳලා නම් කරාද හරියනම් පෙරලන්න කලින් පිටුවට පෙරලන්න ලක්ෂණ ලියන්න යන්නේ කංකාල පේශි වල ඈ පළවෙනි එක ලියන්න දිගටි සිලින්ඩරාකාර සෛලවේ තරකු රූපී නෙවෙයි දැන් ඔබට පේනවා මේ සිලින්ඩරා බීම බට වගේ මේ සිලින්ඩරාකාරයි
සිලිට්‍රාකාරයි දිග සිලින්ඩරාකාර සෛල වලින් තමයි කංකාල පේශි හැදිලා තියෙන්නේ. කංකාශ පේශි හැදිලා තියෙන්නේ මෙන්න මේ වගේ දිගටි සෛල වල සිලින්ඩරාකාර දෙක. ශාකණය වී නැත. කලින් එක්කෙනා ශාකණය වෙලා තිබුණේ නැහැ. මෙයා ශාකණය වෙලා නැහැ. ශාකණය වී නැත. තුන බහුඤස්තිකේ ඉතාව වැදගත්. බහුඤස්තිකයි. එක සෛලයට ඤස්ති ගොඩයි. දැන් කලින් ඔබ දැක්ක තරුක රූපී සෛලයට එක ගාණේ තිබුණේ. එක සෛලයට එක ඤස්තිය. මේක එක සෛලයට ඤස්ති ගොඩක් තියෙනවා. බහුඤස්තිකයි. ඊළඟ එක හරස් විලේක ඇත. ඔය ඔබ ඇන්දේ පාට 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 ප්‍රදේශ ලා පාට තද පාට ප්‍රදේශ. ඒකට කියන්නේ හරස් විලේක ඇත. ඉතින් ළමයි ඒකට ඕනනම් තනි වචනෙන් කියන්න පුළුවන් විලිකිතයි කියලා කියන්නත් පුළුවන්. ඕනනම් වරණක් තුල දාන විලිකිතයි. විලිකිතයි. හරි. ඊළඟ එක ශෛලයේ පරයන්තව ඤස්ති පීඨය. ඤස්ති තියෙන්නේ මැද නෙමෙයි, පේන්නේ පිටින් තියෙන ඤස්තිය. ශෛලයේ ඇතුලේ නෙමෙයි තියෙන්නේ. ශෛලයේ ඇතුලේ නෙමෙයි ශෛලයට පිටත පෘෂ්ඨයට වෙන්න තමයි ඤස්ති තියෙන්නේ. දැන් ඔබට මතක ඇති සින්දු පේශිවල ශෛලයේ ඤස්තිය තිබුණේ මැද ඇතුලේ. මේක එහෙම නෙවෙයි. මතු පිටින් නිකන් අලවල වගේ තමයි ඤස්ති ටික තියෙන්නේ. ඊට පස්සේ මයිටොකොන්ඩ්‍රියා විශාල සංඛ්‍යාවක් තියෙනවා. අපිට ජවය වේගවත්ව ජව සම්පන්නව වැඩ කරන්න ශක්තිය ඕනේ. එතකොට මයිටොකොන්ඩ්‍රියා ගොඩාක් මේකේ දකින්නට පුළුවන්. ඊළඟට ඉජ්ජා නුගව ක්‍රියා කරයි. ඔක හරියට ලියා ගන්න වරද්දල මේ කුණවරු පාඩම් කරන්න එපා. ඉජ්ජා නුග හිතාමතා පාලනය කරන්න පුළුවන් කියන එක එකකින් කියවෙන්නේ. ඉජ්ජානුගය කියන්නේ හිතාමතා පාලනය කරන්න පුළුවන්. ඕනනම් දන්නේ නැත්තම් ලියා ගන්න. හිතාමතා පාලනය කළ හැක කියලා. ඉජ්ජානුග කියන්නේ හිතාමතා අපිට හිතන විදිහට උස්පාද කරන්න කරකවන්න ඕන එකක් කරන්න පුළුවන්. අපි හිතුවම ඒක අපිට කරන්න පුළුවන්. ඒ කියන්නේ ආ පාලනය කළ හැක කරන්න පුළුවන් අපිට ඕන විදිහට. ඉජ්ජානුග පාලනය කළ හැක. අධික ලෙස ක්‍රියා කිරීමේදී විඩාවටපත් වෙනවා. අධික ලෙස ක්‍රියා කිරීමේදී විඩාවටපත් වේ. දැන් විනාඩි 5ක් දෙනවා. 5යි හරියටම 5යි දෙන්නේ. මේ ටික පාඩම් කරන්න ඕනේ. මෙතනක් තියෙනවා කීයද? 1යි 2යි 4යි 5යි 6යි 7යි 8යි. විනාඩි 5යි. දැන් ඉතින් කතා කරන්න නැතුව වැඩේට බහින්න. කංකාල පේශියක සෛලවට ලක්ෂණ සංසන්දනය කරන්න පුළුවන් වෙන්න ඕනේ කලින් එකත් එක්ක ඈ.
අරිනේ ඇතිනේ කාලේ විනාඩි 5 ඉවරයි ඉජ්ජානුග ඉජ්ජා ඉජ්ජානුග කියන්නේ මතා පාලනය කළ හැකි හරි දැන් මට කියන්න ගමු ඈ දැන් මට මේවට පොදුවේ උත්තර ඕනේ පොදුවේ හැඩේ මොකක්ද හැඩේ සිලින්ඩර බීම බට වගේ ආ ඒක න්‍යෂ්ටිකද බහු න්‍යෂ්ටිකද ඊතාමතා පාලනය කරන්න පුළුවන්ද බැරිද ඒකට අපි මොකක්ද කියන්නේ ඉජ්ජා නුග නුග ගහමතක ඉජ්ජා නුග විඩාවට පත් වෙනවද නැද්ද මයිටොකොන්ඩ්‍රියා පොඩ්ඩයිද ගොඩයිද න්‍යෂ්ටි තියෙන්නේ මැදද පරයන්තේද ශාකනේ වෙලාද නැද්ද ශාකනේ වෙලා නැහැ මෙන්න මේ ටිකනේ අපි පාඩම් ගත්තා තව එකක් තියෙනවා මොකක්ද වැදගත්මක මතක මගේ අර මොකක්ද ඒක කිව්වා පිළිකිත විලේක දරනවා අනිවාර්යයෙන් පෑදිලා ඇත්ත එක අපි බලමු ඇත්ත රූප සටහනක් මේ එදා මේ තියෙන ඔගලේ පොතේ තියෙන එක මේ තියෙන ඇත්ත එක මේක ඇත්ත එකක් මේ තියෙන්නේ මේ කළු පාට බෝල බෝල මොනවද න්‍යෂ්ටි මේ ඔබට පේනවා තද පාට ලා පාට මොනවද විලේක තව රූපයක් බලමු මේ ලස්සට මේක තියෙන මේ තියෙන්නේ කංකාල පේශියා කන්වික්ෂන් බැලුවම පේන විදිය මේ ඒකේ ළමයි තරින් තන මේ කළු පාට තියෙන න්‍යෂ්ටි ඔබට පේන තද පාට ප්‍රදේශ ලා පාට ප්‍රදේශ තද පාට ප්‍රදේශ ලා පාට විලේක දරනවා විලේක මේ ඇත්ත මේ හරිනේ හොඳයි දැන් ඒකත් හරිනේ නම් අපි මේ පාඩම් ගන්න පස්සට දාමු නැත්නම් වෙලා මදි වෙනවා ඉවර කර ගන්න බැරි වෙනවා මේ තියෙන්නේ ඔය මේ මේ ළමයි මේව ගොඩාක් තොරතුරු තියෙනවා තව නමුත් ඔබට 11 වසරට ගැළපෙන විදිහට තමයි මේ නැත්නම් මේවා එකට එක්කව වෙලා බණ්ඩල් හදන මේ බණ්ඩල් එකල වෙලා තව බණ්ඩල් හදන ඔන්නෝ කතන්දර ගොඩක් තියෙනවා හත් පේශි ආගන් හත් පේශි ඒකේ ළමයි මේ තියෙන තැන ගැන කතා කරන දෙයක් නෑනේ හත් පේශි තියෙන ඉතින් හදවතේනේ එතකොට මේකේ තියෙන විශේෂත්වය මොකක්ද ඔන්න බලන්න මේ ළමයි හත් පේශියක් ගත්තම ආගන් මේ මෙහි මේ තියෙන්නේ හත් පේශියක් දල වශයෙන් ඇඳම පේන විදිය මේකේ ළමයි මේ තියෙන්නේ එක සෛලයක් මේ මෙහෙම ගිහිල්ලා මෙතනින් බෙදිලා මේ තියෙන්නේ එක සෛලයක් එක සෛලයට එක ඤස්තියයි මේ තියෙන්නේ තවත් සෛලයක් එක සෛලයට එක ඤස්තියයි සෛලය ශාකණය වෙලා බෙදිලා තියෙනව පේනවද මෙතෙක් කතා කරපු එකක්වත් බෙදුන්නේ නැහැනේ ශාකණය වුන්නේ නැහැනේ සින්දු පේශි ශාකණය වෙලා තිබුණෙත් නැහැ කංකාල පේශි ශාකණය වෙලා තිබුණෙත් නැහැ එන මතක තියාගන්න හත් පේශි ටකස් ගාලා අල්ල ගන්න පුළුවන් ප්‍රධානම ලක්ෂණය මොකක්ද? ශාකනය. දැන් රූපේ දැකලා මෙහෙම බෙදිලා තිබුණු ගමන් මේක හත් තමයි. අනිත් ඒවා කිසිම පේශියක් එහෙම ශාකනය වෙන්නේ නැහැ. ඊළඟට හා ඉන්න මං ඉන්නකම් ක්ලාස් එක ඉවර කරලා හරි. මේවා මේ මොනවද මේ තියෙන්නේ? හරස් විලේක එක ඤස්තිය එක සෛලේට ඤස්තිය. මෙන්න මෙතන අලුත් දෙයක්. හොඳේ මේක ඉස්සර සස්පෙල්ට තිබුණේ දැන් සාමාන්‍ය පෙල්ට දානවා මෙන්න මේ සෛල දෙකක් එකට ජොයින්ට් වෙන තැන මෙතන මේ සෛලේ එකට සෙට් වෙන තැනට අපි කියනවා විශේෂ නමක් ඒක මේ පාර දාලා තිනවා පොතේ අන්තරස් තාපිත මණ්ඩල උත්පේශි දෙකක් එකට සෙට් වෙන තැනට කියන්නේ මොකද්ද අන්තරස් තාපිත මණ්ඩල අන්තරස් තාපිත මණ්ඩල හරි ඒක විශේෂයි මේ අවුරුද්දේ අලුතෙන්ම දාලා තියෙනවා මේ මෙතනට කියන නම දාලා තියෙනවා වෙන විශේෂයක් නැහැ ඒක සම්බන්ධ වෙන තැනට කියන්නේ මොකද්ද අන්තරස්ථාපිත මණ්ඩල දැන් ආගන්නක හත් පේජ් මට කියන්න විඩාවට පත් වෙනවද ඈ පත් වෙනවද ඇයි ළමයි අම්මගේ කුසේදී තමයි මේක වැඩ කරන්න පටන් ගන්නේ එළියට එන්නත් කලින් ඊට පස්සේ මැරණකම් මොකද වෙන්නේ ආවද 100ද 90ද 80ද ඔක වැඩ ඕක නැවතුණොත් මැරෙන්නේ හැබැයි ඉතින් මෙහෙමයි ඕක වැඩ කරන්න වැඩ කරනකොට ඇත්තම වැඩ කරන කාලයෙන් භාගයක් යා රිලැක්ස් එකේ ඉන්න.
භාගයක් වැඩ කරනවා. එක හෘදේ එක වාරක් මෙම පම්ප් කරලා අතරින්න තප්පර 0.8ක් යනවා. තප්පර 0.8ෙන් තප්පර 0.4ක් මේක මෙම ඇකිලෙනවා. ඉතුරු තප්පර 0.4 ඔය රිලැක්ස් එකේ ඉන්නවා. ආයි හැකිලෙනවා. එතකොට අපි අවුරුදු 20ක් ජීවත් වුණොත් අවුරුදු 10ක් යා ඇකිලිලා. ඉතුරු 10 නිකන් ඉඳලා. පැදවුණ කියන කාරණා. හැබැයි තින් ටිකටම වැඩ. නැවතුනොත් කෙල වෙනවා. මම ඉවරයි බඩුම තමයි ඈ. ඊළඟට එදා විශ්වාසනේ හිතමතා පාලනය කරන්න බෑ. විලේක දරනවා. ශාකනය වෙලා තියෙනවා. ඒක ඤස්ටිකයි. ඉතින් ওই ටික තමයි ඔකේ තියන්න තියෙන්නේ. අඳින්න ඉස්සෙල්ලා. ඈ? පපුවට මැෂින් එකක් දාන්න මේකයි. ළමේ කනවා උදා මේ ආනවා මේ මැෂින් එකක් දාන්නයි කියලා. මොකද්ද මේ මැෂින් එකක් දානවා කියන්නේ? ළමයි අපේ ඇඟේ තියෙනවා මේ SA ගැටේ කියලා තැනක් අපේ හදවතේ. එතනින් තමයි හදවත වැඩ කරන්න ඕන කරන තොරතුරු මේ කියන්නේ මේ මොනවාද? සන් මේ සිග්නල්ස් යවන්න. එතකොට මේ සිග්නල් එක සමහර අයගේ අවුල් යනවා. අවුල් ගියාට පස්සේ හදවත ඕන විදියට වැඩ කරන්න බැරි වෙනවා. එතකොට ඒක මේ සිග්නල් එක දෙන්න පොඩි ඉලෙක්ට්‍රොනික ගැජමැටික් එකක් ඉස්සරහන් එක සාක්විය දාංගි. දැන් කෙලිම මේ පළලා ඇතුළටම දාලා මහලා දාන්න. හරි? ඒකට කියන්නේ පේස් මේකර් කියලා. පේස් මේක එකක් ගත්තම අවුරුදු 20 ගානක් විතර මේ බැටරිය වැඩ කරනවා. ඒක බැටරිය. ඒක දැන් නම් කෙලිම ඇඟට ඇතුළටම දාලා හයි කරන්න පුළුවන්. ඉස්සර තිබුණේ ඒක මෙල්ල ඉස්සර මේක පොඩි ඉලෙක්ට්‍රෝඩයක් වගේ හයි කළා. මෙහෙම දා ගන්නවා ඇතුළට. පෑදවට කෙනා. ඒක දාන්න. කොහමද බැටරිය දීර්ඝ කාලයක් තියෙනවා ඒක. පෑදෙලි. පේස් මේකර්. ගණන් ටික. ඈ? ඔපරේෂන් එකක් කරලා දාන්න. පේස් මේකර්. ඒ කියන්නේ සිග්නල් අවුට් ගියාම සිග්නල් එකට හරියට සිග්නල් දෙන්න තමයි ඒ ඉලෙක්ට්‍රොනික පරිපථය දාන්න. ළමයි මේ අද අපි කරන පේශි කොටස නම් අනිත් ඒවත් පාඩම් කරන්න ඕනේ. මේක නම් ආයි ටක්කෙටම පාඩම් කරගන්න. විභාගෙට එන්න ඉඩකට ගොඩාම වැඩි තැනක් ඕක ඈ. එලිම ඔබට ව්‍යුහගත රචනා ගැටළු වලට ඍජුවම එන්න පුළුවන්. මොකද මේකේ සංසන්දනය කරන්න ගොඩක් තියෙනවා. කරුණු ගොඩක් තියෙනවා මේ පටක තුනේ. හරි? ඒක නිසා මේක පාඩම් කරන්න ඕනේ ඈ. ශාකනේ වෙලා තියෙන්නේ කවුද නැත්තේ කවුද ඉච්ඡානුක කවුද අනිච්ඡානුක කවුද ඔක්කොම දැනගන්න විලිකිත කවුද නිවිලිකිත කවුද
Right. ඉවරද? ඇඳලා නම් කරන් ටක් ගාලා. විශේෂයෙන් අන්තරස්ථාපිත මණ්ඩල ලකුණු කරන්න අලුත් වචන විභාගයට එන්න ඉඩකඩ වැඩි තැන්. හරි බඩ හිතෙන්නේ ඉවරයි වගේ. දැන් එනං ලියමු මේක. ලියන්න පළවෙනි එක ලක්ෂණ ටික ලියන්න. හත් පේජ් සයිල ඒක ඥාස්තිකය. ඒක ඥාස්තිකයි. එක සයිලෙට එක ඥාස්තිය බැගින් තියෙනවා. බහු ඥාස්තික සයිල එකයි තිබුණේ කංකාල පේශි සයිලේ. හරස් විලේක සහිත නැත්නම් මොකද්ද? විලිකිතයි. විලිකිතයි. හරස්විලේක තියෙනවා කියන්නේ විලිකිතයි. ශාකනේ විය. එතකොට ඕක හයිලයිට් කරන්න. මොකද ඕකෙන් තමයි අල්ලන්නේ අල්ලගන්නේ අපි. මේක මේක හත් පේශියක් කියලා හොයාගන්න ඔය ශාකනේ වෙලා තියෙන එකෙන් තමයි ප්‍රධාන වශයෙන්. හරි? ශාකනේ විය ඇත. අනිත් දෙන්නම ශාකනේ වෙලා තිබුණ නැහැ. සිනිඳු පේශි ශාකනේ වෙලා තිබුණ නැහැ. කංකාල පේශි ශාකනේ වෙලා තිබුණ නැහැ. මෙයා ශාකනේ වෙලා. ඊළඟට විඩාවටපත් නොවේ. විඩාවටපත් වෙන්නේ නැහැ. මව් කුසේ ඉඳලා මරණකාම්ම ඕක වැඩ. සෛල අතර අන්තරස්ථාපිත මණ්ඩල පීඨ යන්න අන්තරස්ථාපිත මණ්ඩල විශේෂ වචනයක්. අන්තරස්ථාපිත මණ්ඩල. අනිජ්ජානුකෝ ක්‍රියා කරයි. අපිට හදවතේ පේශි ඉතාමතා පාලනය කරන්න බෑ ළමයි. අනිජ්ජානුග අනිජ්ජානුග හරිනේ. දැන් සංසන්දනයකට යන්නයි තියෙන්නේ. ඊට පස්සේ අපි ස්නායු පටකයක් අද පැවගත් සාකච්ඡා කරමු. තාචුට්ටයි පළවෙනි පාඩම ඉවර වෙන්නේ. ඊට පස්සේ පළවෙනි පාඩමෙන් ඕගලන්ට මම ටෙස්ට් එකක් තියෙනවා. ලෑස්ති වෙලා එන්න ලබන සතියේ නෙමෙයි. ඒක ඉතින් කියන්න ඕනේ නැහැ. ලෑස්ති වෙලා එන්න. ලබන සතියේ දෙන්නේ නැහැ කොහොමවත්. මම ප්‍රශ්න පත්‍ර මොනාරි ඕගලන්ට පටන් ගන්නවා කියලා කිව්වද? නැහැ. මං කිව්වා මට මතක විදියට හැමදාම පැය දෙකක් තියරි කරලා පැයක් ප්‍රශ්න කරමු කියලා. එහෙනම් අපි ඒකත් පටන් ගන්න ඕනේ. ලබන සතියේ ඉඳන් පටන් ගමුද අපි ඒක? අරන් එන්න. මොනවද අපි ඉස්සෙල්ල කරන්න කැමති? ජීව විද්‍යා පොත අපි කරන්ති. අපි 10 පොත් තුනක්ම තියෙනවානේ. අල්ලලවත් නැහැනේ. අරෙන් මෙන් කරා මට මතකයි රසායන විද්‍යාවද කොහෙද? මොනවද උනේ? බයෝ? බයෝටික් කරනවද? එහෙනම් බයෝ පොත බයෝ පොතක් දෙ. ගෙනාවේ නැද්ද? කොහ ගෙනාවෙ කෙනෙක් දෙන්න. අලුත් එක නෙමෙයි පරණ එක ගෙනාවේ නැද්ද? කමන්නේ නැත්තම් කමන්නේ. බයෝ පොතේ පිටු මගේ තන 40 ගානක්ද කොහෙද තියෙන්නේ? ඒකෙන් ආදී මං කියන මේ ටික කරන් ඉන්න ඕනේ. ලබන සතියේ උත්තර සාකච්ඡා කරනවා. අන්තිම පැය ගන්න ඈ. ලබන සතියේ සිට හැමදාම පැයක් ප්‍රශ්න පත්‍ර සාකච්ඡාව යනවා. හොඳේ. මේකේ පිටු අලුත් එක නෙමෙයි 11 වසරක නෙමෙයි ඈ. මේ 10 වසරේකේ පිටු කරගෙන එන්න ළමයි පළවෙනි පාඩමට අදාළ ටික කරන් එන්න. ඒ කියන්නේ ජීවයේ රසායනික පදනමට අදාළ ප්‍රශ්න ටික කරගෙන එන්න. ඒක අපිට පුරුවන් විදියට පැයක් විතර සාකච්ඡා කරන හැමදාම පැය ගන්න යනවා. ඉතුරු නොත් ඊළඟ දවසට යනවා. හරි එහෙනම් මේකෙන් පටන් ගමු ඈ. හොන්න මතක තියාගන්න ලබන සතියේ කරනවා උත්තර සාකච්ඡා කරනවා 10 වසරේ ඈ.
දායවසරි ළමයිට ටියුට් තියෙන නැත්නම් මට පස්සේ කියන්න දැන්ට නම් ටියුට් මං හිතන්නේ නැහැ. ගෙදර ගිහිල්ලා කෝල් එකක් හරි දීලා ඒක ගන්න මේ සතිය ඇතුළත මේ සර්වර් මේ දවසේ අරගෙන යන්න එනවා කියලා අරගෙන යන්න. හරි. රයිට් නැති අය එහෙම කරගන්න තියන අයකින් නැත්නම් ෆොටෝකෝපියක් හරි ගහගන්න ඒත් කමන්නේ. හරි. දැන් යනවා ස්නායු පටකේට. ආ සංසන්දනයකට යන්න එපේ. ආ. සංසන්දනයක් ගමු. සංසන්දනයකට යන්න. සිනිඳු කංකාල හත් ආ බලමු සංසන්දනේ ළමයි ආගන් අංක එක අපි ගමු හැඩය මෙයා තර්ක රූපී මෙයා සිලින් දරා දරා කාර් මෙයාත් ඒ හැඩේම තමයි සිලින්ඩරා කාරයි හැබැයි අර අර තරම් දිගටි නෑ සිලින්ඩරාකාර ආ දෙක දෙවනිකතෝ ශාකනය සින්දු පේශි අපි මේම ගමු මෙතන දානංක මම ලක්ෂණය මොකක්ද ශාකනය ශාකනය වී නැත ශාකනය වී නැත ශාකනය වී ඇත ආ ඊට පස්සේ විලිකිත විලිකිත නිර්විලිකිත බව මෙයා නිර්විලිකිතයි මෙයා විලිකිතයි මෙයා විලිකිතයි විලි ළමයි විලිකිත නැති එකම වර්ගය කවුද සින්දු පේශි අනිත් දෙන්නගෙම විලේක තියනවා විලිකිතයි ඊට පස්සේ ඉච්ඡානුක අනිච්ඡානුක බව කියන්නේ සින්දු පේශි අනිච්ඡානුගයි නුගයි නුගයි සංකාල පේශි ඉච්ඡා නුගයි මෙයා අනිච්ඡා අනිච්ඡා නුගයි ආ ඊට පස්සේ වේසට පත්වන එක සින්දු පේශි වේසට පත්වන්නේ නැත කංකාල පේශි වේසට පත් වේ සත් පේශි නැත හරි ඊට පස්සේ මේ ඤස්තිකාන සින්දු පේශි ඒක ඤස්තිකයි සංකාල පේශි බහු ඤස්තිකයි තත් පේශි උදේ මෙන්න මේව සංසන්දනයක් ඔබට ඔළුවේ තියෙන්න ඕනේ විභාගෙදි මෙන්න මේ විදිහට අහනවා ඒකයි මං කිව්වේ මේකෙන් ඊට කඩ වැඩියයි මේකෙන් හොඳ ප්‍රශ්න නිර්මාණය කරන්න පුළුවන් කරුණු වැඩිනේ සුපිරියට හදන්න පුළුවන් ඒකස ඇවිල්ලා තියෙනවා සා අනිවාර්යයෙන්ම මේක හොඳට බලා ගන්න ඕනේ. දැන් අපිට තව තියෙන වෙලාව පරිදි අපි යනවා ස්නායු පටක ඉගෙන ගන්න. එතකොට පටක පාඩම ඉවරයි. ජීවි පටක ඉවරයි. ස්නායු පටක. හා. දම් බලන ස්නායු පටක. ස්නායු පටකය ආගන් ස්නායු පටකය තනුම් මේකකයේ ගොඩ විශේෂ හරි ආගන් මේමය වැඩි දැන් මට කියන්න අපේ ස්නායු පටකයේ කොටස් දෙක මොකද්ද කියන්න බලන්න ස්නායු පටකයේ කොටස් දෙක කියන්න අටවසදී ඉගෙන ගත්තා අපේ ඇඟේ ස්නායු පටකයේ කොටස් දෙකයි මධ්‍ය ස්නායු පද්ධතිය අනිත් කියන්නේ පර්යන්ත ස්නායු පද්ධතිය මතකද මොකද්ද මධ්‍ය ස්නායු පද්ධතිය කියන්නේ ඇඟේ ඇදින් තියෙනවද මොළයයි මොනක් තියෙන්නේ මොළය තියෙනවා ඒ මොළයට සෙට් වෙච්ච මේ වලිගයක් වගේ කැල්ලක් තියෙන මොකද්ද සුෂුම් නාබ් එතකොට ඈ කන නාසය ඇස නාසය කන වගේ ඒවායින් තොරතුරු අරන් එනවා මේම වයර් වගේ જાතියක් තියෙනවා මේම අරන් එනවා මේම වයර් වයර් සෙට් එක මෙයන් මම මේ දම්පාට රඳින මේ වයර් 1 2 3 4 5 6 7 8 9 10 11 12 1 2 3 4 5 6 7 8 9 10 11 12 රයිට් බලන්න මොළේට වයර්
මේ පැත්තෙන් 12යි මේ පැත්තෙන් 12යි සෙට් වෙලා තියෙනවා. වයර් කිව්වට මේ වයර් නෙවෙයි මොනවද? ස්නායු. ස්නායු. වයර් වගේ තමයි තින්. කරන්ට් එක යන්නේ. කරන්ට් එකක් යන්නේ. අපේ ඇඟ වැඩ කරන්නේ කරන්ට් එකේ මතක තියාගන්න. මිලි වෝල්ට් 40ත් 70ත් අතර විභව අන්තරයක් යටතේ පොඩි කරන්ට් එකක් යනවා මේ ස්නායු දිගේ. එතකොට මොළේට ආගන්න. මොළේට තියෙනවා වම් පැත්තෙන් ස්නායු 12යි දකුණු පැත්තෙන් ස්නායු 12. ඒ වගේම ඇසකරනාසේ දිය සමෙන් ගන්න තොරතුරු ටික මොළේට ගෙනියන. පැහැදිලිද? ඊට පස්සේ මේකට තියෙනවා එකට අඳින්න කියොත් බොරු වැඩක්. මම නිකන් ගාන මේ මේ මේකට සෙට් වෙච්ච ස්නායු මෙහෙම තියෙනවා. ඔහොම තියෙනවා. කීයක් තියෙනවද මේ පැත්තෙන්? 31ක් තියෙනවා. මේ පැත්තෙන් වයර් කීයක් තියෙනවද? 36ක් අඳින බැරි නිසා මම මෙහෙම නිකන් දාන 31යි. එතකොට ඒ වයිනොත් ළමයි මේ හැමතර ආරේට දැනෙන ඒවා සුෂුම්නාවට ගෙනිහිල්ලා මොළයට ගෙනියනවා. දැන් ඔන්න ස්නායු පද්ධතියේ කොටස් දෙකයි. මොළයයි සුෂුම්නාවයි කියන්නේ මේ රතු පාටට පෙන්නලා තියෙන මධ්‍ය ස්නායු පද්ධතිය. ඒකට තොරතුරු අරගෙන එන තොරතුරු අරන් යන වයර් ටිකට කියන්නේ මොකක්ද? පර්යන්ත ස්නායු පද්ධතිය. මොළයේ කොටස් තුනයි මොනවද? මස්තිෂ්කය, අනුමස්තිෂ්කය, සුෂුම්නා ශීර්ෂකය. අටේ දිගින ගන්න. හරි? එතකොට මෙන්න මේ ඔක්කොම ওই සෙට් එකම ගත්තම මෙතන කියන්නේ ස්නායු පද්ධතිය කියලා. මේක සම්පූර්ණයෙන්ම ඇදලා තියෙන ළමයි විශේෂ සෛල වර්ගයක් තියෙනවා නියුරෝන කියලා. මොනවද කියන්නේ? නියුරෝන. ওই තොරතුරු අරගෙන යන්න එහෙම මේ ගෙනියන්න මේ පද්ධතිය තුල තියෙනවා නියුරෝන කියලා සෛල වර්ගයක්. ඊට අමතරව තොරතුරු ගෙන යන්න උදව් නොවන සෛලත් තියෙනවා. ඒවට අපි කියන්නේ නියුරෝග්ලියා කියලා. නියුරෝග්ලියා. එතකොට මේක සම්පූර්ණයෙන්ම ස්නායු පද්ධතිය ඇදලා තියෙන ප්‍රධානම සෛල වර්ගය තමයි නියුරෝන. ඊට අමතරව නියුරෝග්ලියා කියලා జాතියකුත් තියෙනවා. යාව තොරතුරක් යන්නේ නැහැ. සපෝට් එකක් දෙනවා විතරයි. හරි. එතකොට ස්නායු පද්ධතියේ තැනුම් මේකේ. ආ කියන්නේ නම් මේ ස්නායු පද්ධතිය හැදලා තියෙන මොනවද? නියුරෝන වල. නියුරෝන. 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 ප්ලාස්ටිසිටි. ඒක නම් දන්නේ නැහැ මොකක් හරි වෛද්‍ය විද්‍යාවේ ඒ කියන්නේ මම හිතන්නේ මේ නියුරෝන සැත්කම් වලින් එකතු කරන වගේ වැඩක් වෙන්නේ නැති ඔය අත් කැපුණම අර ඒකද එහෙම එකක් ප්ලාස්ටික් නියුරෝ මන් දන්නේ ඒක මොකද නෑ නියුරෝන සම්බන්ධ මොකක් හරි වෛද්‍ය විද්‍යාවේ බලන්න ඈ නියුරෝ ප්ලාස්ටිසිටි මත් බාන මම ඒක ගැන දන්නේ නැහැ බලන්න ඕනේ ඉන්ටර්නෙට් එකේ සර්ච් තමයි බලන්නේ මම හිතන්නේ අර වගේ කියන සාමාන්‍ය නියුරෝ ප්ලාස්ටික් සර්ජරි වගේ එකක් එනවා කියලා මම හිතුවේ නමුත් මම බලන්න රයිට් දැන් මොකද අපි ලියුවේ ඊට පස්සේ නියුරෝන විශේෂණයේ වී ඇත්තේ ආමාට කියන්නේ මේ සෛල මොකටද හැඩ ගැහිලා තියෙන්නේ මොකටද ඇදලා ගැහිලා තියෙන්නේ ආවේග සම්ප්‍රේෂණය කරන තොරතුරු කරන්ට් එක මෙහෙන් ගෙන ඇහෙන් ගන්න තොරතුරු ටික දුෂ්කාල මොළේට ගෙනවා මොළෙන් එනවා අනිත් පැත්තට ගෙනවා ආවේග සම්ප්‍රේෂණය ආවේග සම්ප්‍රේෂණය කියන්නේ මොකද්ද? ඔය සෛල දිගේ පුරේ කරන්ට් එකක් යනවා. ඒකට තමයි මේව හැඩ ගැහිලා තියෙන්නේ. ආවේග සම්ප්‍රේෂණය. ඊට පස්සේ නියුරෝන සෛලයක කොටස් ඇඳ නම් කරන්න ඕන. ඔය අඳින්න ඕනේ. මොකද විභාගෙදී අඳින්න එන්න පුළුවන් නිසා. මේ තියෙන්නේ නියුරෝන සෛලයක්. ඉන්න හැබැයි අඳින්න එපා පොඩ්ඩක් ඉන්න. මේ තියෙන්නේ නියුරෝනය. ඒකේ ළමයි කොටස් දෙක අහගන්න අඳින්න එපා මං අඳින විදිහ කියන්න ඉස්සෙල්ලා අහගන්නකො කොටස් දෙකක් තියෙනවා මෙන්න මේ කොටසට කියන්නේ සෛල දේහේ නැත්තම් සෝම කියලා ඒකට කියන්නේ සෝම මේ තියෙන්නේ සෝම එතකොට මේ සෝම එකෙන් එළියට යන වයර් කැලි වගේ ඒවා තියෙනවා අපි ඒවට කියන්නේ ප්‍රසර මේ ප්‍රසර ප්‍රසර මේ ප්‍රසර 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 ජාති දෙකක් තියෙනවා මෙන්න මේ සෛල දේහෙන් තොරතුරු එළියට අරන් යන ප්‍රසර වලට කියන්නේ අක්ෂණ කියලා හොඳට අහගන්න. මේක තුලට තොරතුරු අරන් එන ඒවට කියන්නේ අනුශාකිකා කියලා. අනුශාකිකා. එතකොට මට කියන්න මේ නියුරෝනයක සෛල දේහයේ තියෙනවා. ඒකට සෙට් වෙච්ච ප්‍රසර තියෙනවා. මේව ප්‍රසර සමහර ප්‍රසර වලින් තොරතුරු මේකට අරන් එනවා. ඒවට කියන්නේ අනුශාකිකා. සමහර ප්‍රසර වලින් තොරතුරු එළියට අරන් යනවා. ඒකට කියන්නේ මොකද්ද? අක්ෂණ. එහෙනම් මට කියන්න නියුරෝනයක් කොටස් දෙකකට බෙදන්න පුළුවන් මොනවද? දේහයයි ප්‍රසරයයි. ප්‍රසරත් කොටස් දෙකකට බෙදන්න පුළුවන්. අනුශාකිකයි අක්ෂණයි. අනුශාකිකාවෙන් දේහයට තොරතුරු අරගෙන එනවා. අක්ෂණයෙන් තොරතුරු එළියට අරගෙන යනවා. මේක එක එක පා එක පැත්තකට විතරයි තොරතුරු යන්නේ. අවදාවත් අක්ෂණයකින් තොරතුරු ඇතුළට එන්නේ නැහැ. එළියට යනවා මිසක. හරි.
ඊළඟට මේක අනිත් අර මයිටොකොන්ඩ්‍රිය අරෝම ටික ඔක්කොම මේ විදිහටම තියෙනවා. ඊළඟට ළමයි මේකේ මේ කෙලවර තියෙනවා උපාගම කුඩුම්බි කියලා. නැත්නම් අපි කියනවා උපාගමේ කියලා මේ කුඩුම්බිය කියන්නේ මේ ඉදිමිච්ච තැන්. එතකොට මෙතනින් එන තොරතුරක් මෙහෙන් ගන්න තොරතුරක් මේකෙන් අරන් ගිහිල්ලා මෙන්න මෙතනින් මේ උපාගම කුඩුම්බිය කුඩුම්බින් ඊළඟ නියුරෝනෙට දෙනවා. ඊළඟ නියුරෝනෙට දෙනවා මේ මේ තියෙන ඒ වගේ තැනක්. මේ ඊළඟ නියුරෝනෙට සෙට් වෙච්ච තැනක්. එතෙන් අපි කියන්නේ උපාගමයක් කියලා. එතන තියෙනවා ළමයි මොනවද? නියුරෝ ට්‍රාන්ස්මීටර් කියලා කිමිකල් එකක් තියෙනවා. ඒ කිමිකල් හරහා තමයි මේවා එකට සම්බන්ධ වෙන්නේ. සමහර අයගේ උපතින්ම මේ කිමිකල් අප් තොර ඒගොල්ලන්ට පිටින් දෙන්න වෙනවා. සමහර වෙලාවට ප්‍රමාණවත් පරිදි එන්නේ නැහැ. සමහර වෙලාවට අපි මිනිස්සුන්ගේ නෙවෙයි ක්‍රුමීන්ගෙත් මේවා තියෙනවා. එතකොට ක්‍රුමීන්ගේ අපි ඔය මොනවද වල්නාශක මේ මේ මොනවද මේ මේ ක්‍රුමිනාශක හදන ඒවයි තියෙන්නේ මෙන්න මේ මේවා නවත්තන ඒවා. ඒ කියන්නේ උන්ට ගැහුවට පස්සේ උන්ට කියන්න මෙන්න මේ නියුරෝ ට්‍රාන්ස්මීටර් වැඩ කරන්නේ නැහැ. එතකොට උට මුකුත් කරගන්න බැහැ. මොම වෙලා ඉන්න. පියාඹ ගන්නවත් බෑ. ඒ කියන්නේ තොරතුරු යන්නේ නැහැ. හරි. ඉතින් මේක හරි වැදගත් මේවා ගැන. හරි. ඊළඟ මේ මොනවද මේ? මයලීන් කොපුව. මොකක්ද ඒ කොපුව? මේකයි වැඩේ. ආගන්නකො. මට කොපුවක්. කොපුවක් හැදෙන විදිය. ජරාව. ආගන්න. ඔන්න මන් දන්නේ ඔන්ලයින් ලාවෙන්ට මේ පේනවද කියලා බලන්න. ළමයි මේ තියෙන්නේ මේකට කියන්නේ අක්ෂණය නේද? මේ අමගේ අත අක්ෂණය කියලා හිතන්නකෝ. එතකොට මේ අක්ෂණයේ වටේට මෙන්න මේම. හරි. මෙන්න මේම ළමයි එතනෝ සෛල జాතියක්. මෙයා ගන්න. මේ මගේ අත අක්ෂණය නම් අක්ෂණයේ වටේට මෙම සෛල జాතියක් එදෙනවා. ඒවට කියන්නේ ශ්වාන් සෛල කියලා. ශ්වාන් සෛල. දැන් මෙතන ශ්වාන් සෛල කීයක් තියෙනවද? පාක් තියෙනවනේ දෙතිලා. පාක් තියෙනවා. එතකොට මේ තුනම ඒකට අපි කියන්නේ මයලීන් කොපුව. මේ ඇත්තම මේව සෛල. ඒ සෛල මෙම ඇතිලා තියෙන. ඒක තුනම ළමයි මේක දිගේ තොරතුරු යන වේගය වැඩි වෙනවා. වේගෙන් යනවා. පොඩි කාලේ මේව අඩුයි. ලොකු වෙන මොකද වෙන්නේ? මයලිනී භූත වෙනවා කියලා කියන්නේ මයලිනී භූත වෙනවා කියන්නේ මොකද්ද? මේ නියුරෝන වටේ මේ සෛල ඇතිලා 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 ඒකේ තොරතුරු යන වේගය වැඩි වෙනවා. මයලින් භූත වුණාම. මයලිනී භූත වෙනවා. හරි? ඒක තමයි වෙන්නේ. හරි? ඉන්නේ නැහැ. ඉවර නැහැ. භූතේ හරි ආ. ඊළඟට මේ මයලින් කොපු දෙකක් අතර ළමයි චූටි ඉඩක් තියෙනවා. එතෙන්ට කියන්නේ රැන්වියර් ගැටේ. මොන ගැටේද? රැන්වියර් ගැටේ. ගැටෙන් ගැටේට පැන පැන තමයි කරන්ට් එක යන්නේ. හරි? එතකොට වේගය වැඩි. ඒ තමයි මේ කියන්නේ. ඔගේ සිද්ධාන්තයක් තියෙනවා. ඒක සාමාන්‍ය පෙළට ඇත්තේ නැහැ. පෙරිස්ටල්සිස් මට මතක විදියට විද්‍යා ඉංග්‍රීසියෙන් කියන්නේ මේව වේගෙන් යන ක්‍රමයක් තියෙනවා. හරි? ඉතින් ওই ටික තමයි මෙයාගේ ඉගෙන ගන්න තියෙන. දැන් අපි මේක අඳින්න ඕනේ. උපාගම කුඩුම්බි අඳින්න ඕනේ. මයිලින් කොපු ටික අඳින්න ඕනේ. කොහමද අඳින්නේ? මේක මෙහෙම අඳින්න කියලා ලොකු වෙලාවක් යනවා. ඒක නිසා අපි මෙහෙම අඳින්න. මෙහෙම මේක දිගට ටිකක් අඳින මෙහෙම. ඇඳලා මේක ඕම ශාකණය කළා දාන්න. නිකන් දල වශයෙන් අඳින්න. ඊට පස්සේ කෙලවර බල්බ් වගේ මෙහෙම දාන්න. මැද යෂ්ටියක් අඳින්න. ඊට පස්සේ මේවා නිකන් ඔන්නෝම දාන්න. ඕම්. ඔන්න ඕක අඳ ගන්නකො ඉස්සෙල්. දල වශයෙන් අඳින අර අරක විභාගෙ දීම આવොත් මේ ලස්සන කර කර ඉන්නේ ඔච්චෝ කැන්දම ලකුණු දෙනව ඈ. දල වශයෙන් අඳලා දාන නිකම් මේ ලස්සනට ලා විභාගෙ ලකුණු දෙන්නේ නැත ඈ. අදාළ කණු ටික තිබේ නම් රූපයක් ගාල ලකුණු ටික හම්බ වෙනවා. ඔයා පැය ගාණක් ඇඳත් විනාඩි 5න් අඳින ළමයිගේ ලකුණු ටිකම තමයි හම්බෙන්නේ. ඒක පරාද වෙන්නේ ඔයා. ඔය ඔයා වෙලාව නාස්ති කරලා විභාගය ඉතුරු ප්‍රශ්න ටික කරන්න වෙලා නැහැ ඔයාට. දර මේකට කියන්නේ සෛල දේහය කියලා. මේවට කියන්නේ අනුශාකිකා කියලා. අනුශාකිකා.
මේවට කියන්නේ උපාගම කුඩුම්බි කියලා. උපාගම කුඩුම්බි නැත්නම් උපාගම අන්ත බල්බ කියලාත් කියනවා. ඊළඟ මේක ළමයි මෙහෙම තනින් තන ඉන්නවා මේ මයිලින් කොපු තියෙනවා මේව. දෙකක් තුනක් යන්දම ඇති. ඒවා සෛලයක් යත් ඈ. මයිලින් කොපු. මයිලින් කොපු. මේ මයිලින් කොපු නැති තැන් වලට අපි කියන්නේ රැන්වියර් ගැටය. රැන්වියර් ගැටය. වෙදින් මයිලින් කොපු දෙකක් අතර ඉස්සිරක් තියෙන. ඊට පස්සේ මේකට අපි කියන්නේ අක්ෂණේ කියලා. අක්ෂණේ. තොල් ළමයි මේකේ තොරතුරු යන දිශාවක් තියෙන මම ඒක නිකන් රතු පෑනෙන් රතු පාටින් දැම්මොත් මෙන්න මේ අක්ෂ අනුශාකිකා වලින් ඇතුළු වෙලා අක්ෂරේ දිගේ තොරතුරු ටික මෙන්න මේව යනවා. අනිත් පැත්තට කවදාවත් යන්නේ නැහැ. අක්ෂරෙන් තමයි හැමතිස්සෙම තොරතුරු එළියට යන්නේ. ඈ? උපාගම කුඩුම්බි. නැත වඩ අක්ෂණ අන්ත බල්බ කියලාත් කියනවා ඈ. තව නමක් ඕන නම් ලියා ගන්නකො. අක්ෂණ අන්ත බල්බ කියලාත් ඔකට කියනවා. මේක නම් කරන්න එන්නත් පුළුවන් අඳින්න කියලා දෙන්නත් පුළුවන්. ඒ නිසා දෙකටම පුරුදු වෙලා යන්න ඕනේ ඈ. අමින මේක යස්ටි කියලා අකුරු කරගන්න. මැද තියෙන යස්ටි ඈ. යස්ටි. මේ කෙලවර පොඩ්ඩක් තව බල්බයක් වගේ ටිකක් ඉදිපෙන්න ඕන.
ඉවරද? හරි. ඉවරද? ඊළඟට අහනවා ප්‍රශ්නයක්. මොකක්ද අහන්නේ? නියුරෝනේ ප්‍රධාන කොටස් දෙක කියන මම ඔයාලට කියලා දුන්නා. මොනවද ප්‍රධාන කොටස් දෙක කියන බලන්න. එකක් සෛල දේහය. මේ තියෙන මේ මැද කොටස් සෛල දේහය එකක් මේ මේ කැල්ලෑ සෛල දේහය මේ තියෙන මේක. සෛල දේහය. එතකොට ළමයි සෛල දේහෙන් ඉදිරියට යන මේ වයර් කැලි ටිකක් තියෙනවා. ඒවට කියන්නේ මොනවද? ප්‍රෙෂර්. ප්‍රෙෂර්. සෛල දේහය ප්‍රෙෂර්. කොටස් දෙකයි. ලියු. සෛල දේහය ප්‍රෙෂර්. නෑ නෑ දැන් පල්ලෙහෙන් දැන් අහනවනේ ප්‍රියුරෝනේ කොටස් දෙක. සෛල දේහය ප්‍රෙෂර්. ඊට පස්සේ අහනවා සෛල දේහය තුල දැකිය හැකි ඉන්ද්‍රීකා මොනවද? සෛල දේහය සාමාන්‍යවම තමයි මොනවද? ඤස්තිය තියෙනවා, මයිටොකොන්ඩ්‍රියා තියෙනවා, තියෙන ගෝල්ගි දේ. ඕගොල්ලෝ දාන්න ටික ලියන්න. ඤස්තිය වර්ණ දේ මේ මේ ඤස්තිය ඊට පස්සේ ගෝල්ගි සංකීර්ණය ඊට පස්සේ මයිටොකොන්ඩ්‍රියම තියෙනවා සාමාන්‍ය සෛලයක තියෙන කොටස් ගොඩක් තියෙනවා. ඉතින් වෙන මොකුත් අවුල් කේස් එකක් නැහැ. රයිබොසෝම අන්තප්ලාස්මයේ ජාලිකා ඔව ඔක්කොම තියෙනවා. හරි. ඊට පස්සේ අනෝ අක්ෂණයක් යනු කුමක්ද? හරි. මට කියන්න ඕගලන්ට මම දැන් කියලා දුන්නා. මොකද්ද අක්ෂණයක් කියන්නේ? අක්ෂණේ සෛල දේහය තුලටද සෛල දේහයෙන් පිටතටද? සෛල දේහයෙන් පිටතට තොරතුරු අරගෙන යන ප්‍රසරයකට කියන්නේ මොකද්ද? අක්ෂණයක්. ආලියන්. සෛල දේහයෙන් පිටතට සෛල දේහයෙන් පිටතට ආවේග ගෙන යන නැත්නම් තොරතුරු. හරි. සෛල දේහෙන් පිටතට ආවේගගෙන යන ප්‍රෙෂර්. සෛල දේහෙන් පිටතට ආවේගගෙන යන ප්‍රෙෂර් අක්ෂණ වේ. මෙතන මෙයා අක්ෂණේ මෙතන. එයා මේකෙන් එළියටයි ගෙන යන තොරතුරු අක්ෂණේ. ඊට පස්සේ ආන අනුශාකිකා යනු කුමක්ද? මොනවාද? සෛල දේහයේ වෙත තොරතුරු රැගෙන එන ප්‍රෙෂර්. සෛල දේහය වෙත සෛල දේහය වෙත තොරතුරු රැගෙන එන ප්‍රසර. සෛල දේහය වෙත තොරතුරු රැගෙන එන ප්‍රසර. තොරතුරු නැත්තම් ආවේග කිව්වත් හරි. ආවේග රැගෙන එන ප්‍රසර අපි කියනවා අනුශාකිකා. ඊට පස්සේ අහනවා නේ මොකද්ද මයිලින් කොපු යනු මොනවද? දැන් මම කියලා දුන්න මොනවද මයිලින් කොපුවක් කියන්නේ? මේ අක්ෂණයේ වටේ එතන මොන සෛලද? මතකද සෛල වර්ගය නම? ශ්වාන් සෛල. මොන සෛලද? ශ්වාන් සෛල. අන්න මේ තුනම ඇතන view එකට කියන්නේ මොකද්ද? මයිලින් කොපු. මයිලින්. අක්ෂණයේ වටා අක්ෂණයේ වටා ශ්වාන් සෛල ඇතීමෙන් ශ්වාන් සෛල ශ්වාන් අක්ෂණයේ වටා ශ්වාන් ශ්වාන් සෛල ඇතීමෙන් සෑදෙන විව්ව අක්ෂණයේ වටා ශ්වාන් සෛල ඇතීමෙන් සෑදෙන විව්ව මයිලින් කොපු ලෙස හඳුන්වයි. මයිලින් කොපු ලෙස හඳුන්වයි. මයිලින් කොපු ලෙස හඳුන්වයි. ඊළඟට මයිලින් කොපු පැවතීමේ වැදගත්කම කුමක්ද? ආව මං කියලා දුන්න මොකද්ද? ආවේග සම්ප්‍රේෂණය වන වේගය වැඩි කරන්න පුළුවන්. කියන්නේ ආවේග සම්ප්‍රේෂණය වන වේගය වැඩි කිරීම. වැඩි කිරීමට වැදගත් වේ. ආවේග සම්ප්‍රේෂණය කරන වේගය වැඩි කිරීමට වැදගත් වේ. ආවේග සම්ප්‍රේෂණය කරන වේගය වැඩි කිරීමට වැදගත් වේ. හා ඊළඟට කියනවා රැන්වියර් ගැට යනු මොනවද? මොනවා ළමයි රැන්වියර් ගැට කියන්නේ? මේ මයිලින් කොපු දෙකක් අතර හිස් අවකාශයට කියන්නේ මොකද්ද? රැන්වියර් ගැටය. ආලියන්.
මයලීන් කොපු දෙකක් අතර හිස් අවකාශය. මයලීන් කොපු දෙකක් අතර හිස් අවකාශය. රැන්වියර් ගැටයයි. මයලීන් කොපු දෙකක් අතර හිස් අවකාශය. රැන්වියර් ගැටයයි. ඊට පස්සේ නියුරෝන වල කෘත්‍ය කුමක්ද? මෙන්න දැන් ඒක පොඩ්ඩක් ආගන්න. විනාඩි දැන් 8:30 විනාඩි 2-3 යනකොට ඉවරයි ඈ. මෙයන් දැන් මේ තියෙන්නේ නියුරෝනයකින් අපි කරන්නේ ඇත්තර මොකද්ද? ප්‍රතිග්‍රාහක ඉන්ද්‍රිය වලින් ඇසකන නාසය දිව සමෙන් ගන්න තොරතුරු මේ නියුරෝනයකින් අරගෙන යනවා මධ්‍යස්නායු පද්ධතියට මොළේට හරි සුෂුම්නාවට හරි. ඒකෙන් තීරණයක් ගන්නවා මෙන්න දැන් අත රත් වුණා නම් එයා තීරණයක් ගන්නවා අත ඩක්කාලා ඉවතට ගන්න කියලා. එතකොට ඒක අදාළ අතේ ස්ථා අතට ගින්දුන්නම තොරතුරු දුන්නම ඩක්කාලා අත එළියට ගන්නවා. එතකොට මේ නියුරෝන් වලින් මොකද කරේ? ප්‍රතිග්‍රාහක ඉන්ද්‍රිය වලින් ලැබෙන තොරතුරු මධ්‍යස්නායු පද්ධතිය හරහා වෙතගෙන ගොස් අදාළ ප්‍රතිචාරය දැක්වීමට කාරක අවයව වෙත තොරතුරු අරන් ඉන්නේ කවුද? නියුරෝන වලින්. මේ ගෙනිච්චා මොකද තීරණය ගත්තා ප්‍රතිචාරය දක්වන්න තොරතුරු ගෙනාවා අතේ පේශි වලට. අතේ පේශි දුනුගම අත ඩක්කාලා ගන්නවා. අපි කෙටියෙන් ලියමු ඩක්කාලා යන්න. ප්‍රතිග්‍රාහක ඉන්ද්‍රිය වලින් ලැබෙන තොරතුරු ප්‍රතිග්‍රාහක ඉන්ද්‍රිය වලින් ලැබෙන තොරතුරු මධ්‍යස්නායු පද්ධතිය වෙත ගෙන යාමත් ප්‍රතිග්‍රාහක ඉන්ද්‍රිය වලින් ලැබෙන තොරතුරු මධ්‍යස්නායු පද්ධතිය වෙත ගෙන යාමත් මධ්‍යස්නායු පද්ධතිය වෙත ගෙන යාමත් මධ්‍යස්නායු පද්ධතිය වෙත ගෙන යාමත් ඊට අදාළ ප්‍රතිචාරය දැක්වීම සඳහා ඊට අදාළ ප්‍රතිචාරය දැක්වීම සඳහා ආවේග ආවේග කියන්නේ තොරතුරු ආවේග ආවේග කාරක අවයවය වෙත ගෙන යාමත් කාරක අවයවය වෙත ගෙන යාමත් කාරක අවයවය කියන්නේ එක්ක ග්‍රන්ථියක් එක්ක පේශියකට ගෙනියනතර ප්‍රතිචාරය දක්වන කාරක අවයවය වෙත ගෙන යාමත් ඊළඟට ළමයි අන්තිම ප්‍රශ්න එකත් ඉවර කරාම වැඩේ ඉවරයි හරි මේක හැබැයි දීර්ඝ වශයෙන් ඔබට කියලා දෙනවා 6 වෙනි පාඩමේදී දැන්ට නිකන් අහගන්න ඔබගෙන් අහනවා කාර්ය අනුව නිකුලන වර්ග තුනයි මේ ආන් සංවේදක අවයව විතර රසකනාසයේ දිව සමෙන් තොරතුරු මධ්‍යස්නායු පද්ධතියට අරන් යන නියුරෝනේ තියෙනවනේ ඒකට කියන්නේ සංවේදක නියුරෝනේ මේ තියෙන. හරි ඊට පස්සේ ඒකෙන් තොරතුරු යනවා මේ මධ්‍යස්නායු පද්ධතියේ තියෙන නියුරෝනයකට. ඒකට කියනවා අන්තරහාර නියුරෝනේ. එයා තීරණයක් ගන්නවා අත එළියට ගන්න කියලා ඒ පණිවිඩය යනවා තවත් නියුරෝනයක් දිගේ. ඒකට කියන්නේ මොන නියුරෝනේද? චාලක නියුරෝනේ. එහෙනම් තොරතුරු ඇසකරනාසෙන් තොරතුරු ගෙන එන නියුරෝන වලට කියන්නේ සංවේදක නියුරෝනේ. ඊට පස්සේ ප්‍රතිචාරය දක්වන තොරතුරු අරන් යන නියුරෝනට කියන්නේ චාලක නියුරෝනේ. මේ සංවේදක නියුරෝනේ චාලක නියුරෝනේ සම්බන්ධ කරන නියුරෝනට කියන්නේ අන්තරහාර නියුරෝනේ. හැබැයි මේක මීට වඩා විස්තර කරන්න තියෙනවා. නමුත් ඒක තියෙන්නේ 6 ඒකකේ. එහෙනම් ඔයත්ව ලියා ගන්න ඉස්සෙල්ලා පස්සේ අපි විස්තර කරනවා පසු කාලීන වාරි. සංවේදක නියුරෝනේ අන්තරහාර නියුරෝනේ චාලක නියුරෝනේ. ටියුට් ගත්තේ නැද්ද? යන්න යන්න ටියුට් ගත්තේ නැති තව ළමයි ඉන්නවද? නැහැ නේ. ඔයාලට එකක් දුන්නනේ පුතේ මම. එකක් හරි. අනිත් එක දෙන්නම් දැන් පල්ලෙයන් ඉන්නේ. හරි.